අද වැඩසටහන ආරම්භ කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලීමක් කරා මේ නිරෝධායනය පිළිබඳව වුණනම් මේ පිළිබඳ නිවැරදි උපදෙස් මාලාවක් ලබා දෙන්න කියලා. ඒ අනුව අපි අද මේ වැඩසටහන සඳහා ගම්මැද V4 සිරින් ආරාධනා කරනු ලැබුවා. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ප්‍රජා වෛද්‍ය විශේෂඥ වෛද්‍ය උත්පලා අමරසිංහ මහත්මියට එතුමිය දැන් මේ මොහොතේ අපත් සමග සම්බන්ධ වෙලා සිටිනවා. වෛද්‍යතුමිය සුබ උදෑසනක් වේවා. සුබ උදෑසනක් වේවා හැම දිනෙකටම. ඔව් ඔබතුමාගේ මං හිතන්නේ වීඩියෝ එක අපිට පේනවා. හරි හොඳයි. දැන් මේ වෙනකොට ඊයේ දිනේදී සෞඛ්‍ය අමාත්‍යාංශය නිකුත් කළ වාර්තා අනුව වාර්තා වෙලා තිබෙනවා කොවිඩ් රෝගීන් 2,10,661 දෙනෙක්. ඒ අතරේ මේ වන විට ප්‍රතිකාර ගණමින් සිටින සංඛ්‍යාව 30,613ක්. ඒ වගේම සුව වෙච්ච සංඛ්‍යාව 1,78,259ක්. ඒ වගේම මරණ 1,789ක් මේ වන විට වාර්තා වෙලා තිබෙනවා. ඒ වගේම අද උදෑසන සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් නිකුත් කළ ලද වාර්තාව අනුව මරණ 54ක් ඊයේ දිනේ තුල වාර්තා වෙනවා. ඒ මරණ 54න් මේ 10 වෙනිදා 31 වෙනිදා වෙනකන් මරණ 15කුත් ඒ වගේම ජුනි 2 වෙනිදා සිට 7 වෙනිදා දක්වා මරණ 39කුත් වශයෙන් වාර්තා වෙමින් තිබෙනවා. ඉතින් අපි මුලින්ම මේ තත්ත්වය යටතේ අපි සියලු දෙනාගේ වගකීම වන්නේ මේ කොවිඩ් වසංගත තත්ත්වයෙන් වැළකීම සඳහා මේ රෝගයෙන් වැළකීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ග ගැනීමයි. ඉතින් ඒ අනුව අද මේ වැඩසටහන තුලදී ඔබට සමහර විට ඇතිවෙන්න පුළුවන් මේ සම්බන්ධව යම් ගැටලු සහගතයන්. ඒ අනුව ඒ ප්‍රශ්න අපේ chat තීරුවේ සඳහන් කරන්න අපි වෛද්‍යතුමියට යොමු කරන්නට හැකියාව තියෙනවා. කොවිඩ් සම්බන්ධ ඕනෑම ගැටලුවක් එතුමිය පිළිතුරු දීමේ අපේක්ෂාවෙන් සිටින්නේ. වෛද්‍යතුමියනි අපි මුලින්ම දැන් මේ වෙනි විට මේ පවතින කොවිඩ් වසංගත තත්ත්වය පිළිබඳව කෙටි පැහැදිලි කිරීමකින් මේ සාකච්ඡාව ආරම්භ කරමු. ඔව් මම හිතන්නේ දැන් අපිට සවන් දෙන ඒ වගේම අපිව දකින ඔබ සියලුම දෙනා දන්නවා මේ මුළු ලෝකෙම මේ වන විට මේ වසංගතයත් එක්ක ලොකු අභියෝගයකට ලක් වෙලා තියෙනවා. ඉතින් මගේ රටත් ඒ වගේම අපේ හැම ගම් පළාතකම මේ අභියෝගයත් එක්ක අපේ ජීවිත වෙනස් වෙමින් පවතිනවා. ඉතින් ඒක තමයි ඇත්තටම අද දවසේ අපි දකින ලොකුම අභියෝගය. ඒ වගේම තමයි මේ අපේ වඩා වැදගත්ම තේමාව වෙලා තියෙන්නේ මේ දිනවල රට පුරාම ලබා දෙන එන්නතත් එක්ක මේ එන්නතත් එක්ක දිරියෙන් ඉදිරියට යන්නට අපි සූදානම් වෙන්නට ඕනේ කියන දේ. ඒ වගේම හැම සෞඛ්‍ය මාර්ගෝපදේශවල සඳහන් වෙන සියලුම සෞඛ්‍ය ආරක්ෂා කරගන්න ක්‍රම තව දුරටත් ඉදිරියට ක්‍රියාත්මක කරන එක පිළිබඳව ඒ වගේම අද දවස අපිට තවත් වැදගත් කඩයිමක් ලකුණු කරන දවසක් වෙනවා. ඒ තමයි අද දවසේ අපි අපේ වැඩි අවදානම් සහිත ගර්භණී මව්වරුන්ට ඒ කියන්නේ මේ අවදානම් සහිත ගර්භණී භාවයන් තිබෙන මව්වරුන්ට එන්නත ලබා දීම ආරම්භ කිරීමක් සිදු කරනවා. ඉතින් මේ තත්ත්වත් එක්ක වඩාම වැදගත් වෙන්නේ හිතේ හයියෙන් මේ සියලුම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම පිළිපදිමින් අලුත් ජීවන රටාවට හුරු වීම. දැන් මේ වෙන විට හදිසි මේ සංචරණ සීමා ක්‍රියාත්මක වෙලා තියෙනවා. බොහෝ දෙනාට නිවෙස් වලට සිටින්න කියලා රජය උපදෙස් දීලා තියෙනවා. අත්‍යවශ්‍ය සේවාවන් හැරුණුකොට අනිත් කටයුතු වල නිරත වෙන අයට නිවෙස් වලට වෙලා රැඳී සිටින්න කියලා. ඉතින් අපි මුලින්ම අහමු මේ වෙන විට අපි නිවෙස් වල ඉඳලා කොහොමද මේ තත්ත්වයට මුහුණ දෙන්නට ක්‍රියාත්මක වෙන්නට ඕනේ? ඔව් ඇත්තටම මේක හරිම වැදගත් වෙනවා. දැන් මේ නිවෙස් ගතව සිටීම තුළින් අපි බොහෝ දේවල් ඉගෙන ගත්තා. ඒකක් තමයි දැන් මේ වෙන රටවල් හුඟක් වෙලාවට මේ ඉලෙක්ට්‍රොනික නැත්නම් විද්‍යුත් මාර්ගගත ක්‍රමයන්ට සකස් වෙලා තිබුණේ මේ බැංකුවට යන්නේ නැතිව බැංකු වැඩ කටයුතු කරගන්නේ නිවසේ ඉඳලා. නමුත් මේවා අපිට නුහුරු වෙලා තිබුණු කාලයක් තිබුණා. නමුත් මේ නිවසේ ඉඳලා වැඩ කර ගැනීම තුළින් අපි එකිනෙකාට ලංවීම කායිකව ලංවීම අවම කරගන්නට අපිට හැකියාව ලැබුණා. ඒ නිසා හුඟක්ම වැදගත් වෙනවා අත්‍යවශ්‍ය සේවාවන්හි ඒ දවසේ අත්‍යවශ්‍ය අය පමණක් රැකියාවට ඇවිල්ලා අනිත් අය නිවසටම වෙලා ඉන්න එක. ඉතින් මේ නිවස කියන එක ඇත්තටම කිව්වොත් එක්තරා විදිහක ජීව බුබුලක්. නැත්තම් බයොලොජිකල් බබල් එකක් කියලා අපි කියනවා. එකම විදිහට
එකම පරිසරයක් තමයි මේගොල්ලෝ හවුලේ බෙදා හදාගන්නේ. ඒ වගේම තමයි මේ පරිසරයයි තව මේ වගේ ජීව බුබුලු ගොඩක් තියෙනවා ගමක් ගත්තාම. ඉතින් මේ එකිනෙක බුබුලු කඩාගන්නේ නැතිව Tamanගේ බුබුල තුල ආරක්ෂිතව ඉඳීම හරිම වැදගත්. හැබැයි මේ නිවසේ පමා නිතර අතසෝදන එක දුරින් ඉන්න එක කරන්න පුළුවන් නම් හුඟක් වැදගත්. දැන් මේකට හේතුව තමයි මේ නිවසේ ඉන්න සමහර අත්‍යවශ්‍ය සේවාවන් වල නිරත වෙන අය එළියට යනවනේ. ඒ අය ගිහිල්ලා එන්න ඕනේ නිවස තුලට. එතකොට සමහර විට අම්මා වැඩ කරනවා තාත්තා ඊළඟ දවසේ වැඩ කරනවා. හැබැයි මේ අම්මයි තාත්තයි දෙන්න පවා එක ළඟ ඉන්න එක එකම කෝප්පේ බොන එක එකම තුවාය පිහන එක අපි මේ අවස්ථාවේ නිර්දේශ කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ අනිත් අයගේ සේවා ස්ථාන වලට ගියාම මේ ආසාදනය සමහර වෙලාවලට අපි අරගෙන එන්න පුළුවන්. ඉතින් ඒ හින්දා නිවස තුලට වෙලා ඉන්න එක හරිම වැදගත් වෙනවා. මේ විස බීජය නැත්නම් මේ වෛරසයට තමන්ගේ චක්‍රය සම්පූර්ණ කරගනිමින් එකිනෙකා ගාවට පනින්න තියෙන ඉඩ අවම කරගන්නට පුළුවන් වෙනවා. මේ වැඩියෙන් කන්ද වගේ නගින ආසාදිතෙන් සංඛ්‍යාව අවම කරගන්නට. දැන් ඇත්තටම මේකට කියනවා අපි මේ ඩාන්සින් ඇන්ඩ් හැමර් කියලා මේ ප්‍රස්ථාරයට. ඒකට හේතුව තමයි ඩාන්සින් කියන්නේ මේ ප්‍රස්ථාරය වැඩි වෙනවා අඩු වෙනවා වැඩි වෙනවා අඩු වෙමින් එකවර ඉහළ නගිනවා මේ රෝගීන් සංඛ්‍යාව. එන්න ඒ අවස්ථාවේදී මිටි පහරක් අපි ලබා දෙන්න ඕනේ. ඒ මිටි පහර ලබා දීමට හරිම වැදගත් වෙනවා මේ විදිහේ සංචරණ සීමා පනවමින් අපි නිවස තුලටම වෙලා ඉන්න හිත හදාගන්න. වෛද්‍යතුමනි දැන් අපි ප්‍රායෝගිකව මේ தත්ත්වය පිළිබඳව සාකච්ඡා කළොත් අපි ගොඩක් වෙලාවට දැන් ඔබතුමිය කිව්වා වගේ නිවසට වෙලා ඉන්නවා. එතකොට නිවස කෙනෙක් එළියේ රැකියාව සඳහා යන්න පුළුවන්. එතකොට ඒ අයගේ ඒ කියන්නේ පරිස්සම් වීම වෙනස්. ඒ කියන්නේ බොහොම හිතලා බලලා ගේ ඇතුළට එනකොට පරිස්සම් වෙලා ඒ සියලු දේ කරනවා. හැබැයි තව පිරිසක් ඉන්නවා කිසිම කෙනෙක් නිවසෙන් එළියට යන්නේ නැහැ. බොහොම ආරක්ෂිතව ඉන්නවා. හැබැයි ඒගොල්ලොන්ට ඇති වෙන ප්‍රශ්නයක් අපි ගෙදරට අපි ඔන්ලයින් මාර්ගය හරහා හෝ වෙන ක්‍රමයකින් බඩු භාණ්ඩ ගේනවා. ඊළඟට අපි ගෙදරට එන මේ බඩු අරගෙන යන අයට සල්ලි දෙනවා. ඊට පස්සේ අපිට ඉතුරු සල්ලි හම්බ වෙනවා. මේ වගේ අපි භාණ්ඩ පිළිබඳ ගනුදෙනුවක් අපි ගෙදර හිටියට සිද්ධ වෙනවනේ. මේ තුලින් දැන් ගොඩක් දෙනෙකුට තියෙන බයක් තමයි මේ තුලින් මේ කොවිඩ් වෛරසය නිවස තුලට එන්න පුළුවන්ද? අපි ගෙදර හිටියට මේ වගේ මේ හුවමාරුවලදී මේ භාණ්ඩ හුවමාරුවකදී වෙන්න පුළුවන් සල්ලි හුවමාරුවකදී වෙන්න පුළුවන් මේ වගේ තත්ත්වයකදී අපි කොහොමද ක්‍රියාත්මක වෙන්නට ඕනේ? ඔව් ඇත්තටම මේ දැන් අපි මුල ඉඳලම කිව්වනේ මේ කොවිඩ් පැතිරෙන ආකාරය මුලින්ම අපි කතා කරේ මේක බිඳිති මගින් තියෙන කෙනෙකුගෙන් අනිත් අයට මේ කෙල බිඳිති ගෑවීම විසිවීම නාසයෙන් කටෙන් ඇස් වලින් මේ අපේ ශ්ලේෂ්මල පටල හරහා මේ විදිහට ශරීරගත වෙන්න පුළුවන් කියලානේ. නමුත් දැන් අහුකාලීනව මේක තව ටිකක් හොයාගන්නකොට අපි කිව්වා තව ටිකක් දුරින් ඉන්නට වෙනවා. මොකද මේක මේ වටේ අපේ වටේ මුහුණ වටේ තියෙන වාතයටත් මිශ්‍ර වෙලා තියෙන්නට පුළුවන් කියලා. මේ කතා ටික ටික එනකොට අර ගෑවිලා බෝ වෙන ප්‍රමාණය ටිකක් අවම තත්ත්වයටපත් වුණා. වැඩිපුරම බෝ වෙන්නේ බිඳිති මගින්. ඉතින් ඒ නිසා මේක ගැන අපි අවධානය යොමු කළ යුතුයි. නමුත් ඔබ හුඟක් බය වෙලා වැඩ කටයුතු කරන්නට අවශ්‍ය නැහැ. එතෙන්දී අපි මතක් කරගන්න ඕනේ ඇත්තටම මේ කාර්ය මණ්ඩල අපි හිතමු මේ ගෙදරින් ගෙදරට බඩු ගෙනත් දෙන කාර්ය මණ්ඩලය ඒ වගේම බඩු පැක් කරන බඩු ප්‍රවාහනය කරන රියදුරු මහත්වරුන් මේ හැම දෙනෙකුම ඇත්තටම සුළු යම් හෝ රෝග ලක්ෂණයක් තියෙනවා නම් තමන්ගේ සේවයට වාර්තා කළ යුතුයි. ඇත්තටම මේ රෝගයේ තියෙන විශේෂත්වය තමයි ඔබගෙන් රටට ඉටු විය යුතු ඔබගෙන් ගමට ඉටු විය යුතු කම් කියනවා. ඒ නිසා ඔබට යම් හෝ රෝග ලක්ෂණයක් තියෙනවා නම් මොනවා කරන්නද අපි හැමදාම එදිනෙදා සල්ලි හොයාගෙන ජීවත් වෙන මිනිස්සු තමයි එදිනෙදා ආහාර වාගෙන. නමුත් මේ වගේ රෝග ලක්ෂණයක් තියෙනවා නම් ඔබට ඒ දවසේ වේතනය අහිමි වේවි. නමුත් ඔබ රට මිනිස්සු වෙනුවෙන් බොහෝ රෝග ලක්ෂණ තියෙනවා නම් නිවසටම වෙලා ඉන්න ඕනේ වැඩට වාර්තා නොකර. ඊළඟ දේ තමයි නිවසට බඩු භාණ්ඩයක් ගත්තට පස්සේ ඒවල ආවරණ සියල්ල ඉවත් කරලා වැසිය හැකි වාචනයකට දාලා ඔබේ අතපය සෝදගන්න එක වැදගත්. මේ අවස්ථාවේදී නිවස තුලදිත් මාස්ක් එක නැත්තම් මුව ආවරණය දාගෙන
මේ බඩු ටික අන්පැක් කරන එක නැත්නම් මේ ආවරණ ලිහලා අයින් කරන එක වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි දන්නවා මේ සමහර ආහාර වර්ග එහෙමත් මේ අවස්ථාවේ ගෙවල් වලට ලැබෙනවා. මේවා නැවත වතාවක් ඔබට පුළුවන් නම් මයික්‍රෝවේව් කරලා රත් කරලා ඉතින් අපේ ගෙවල් වල අම්මලා දන්නවනේ තව පාරක් පොඩ්ඩක් ලිපේ තියලා උණු කරලා විස බීජ විනාශ කරගෙන ගන්න එක වැදගත් වෙනවා. ඉතින් මෙතෙන්දී අපි කියන්නට ඕනේ මේ ආහාර ද්‍රව්‍ය නම් නිවසේම පිළියෙල කරගන්න එක හොඳින් පිසු ආහාර ගන්න එක හුඟක්ම වැදගත් වෙනවා. ඒ නිසා මතක ඇතුව මේ ආහාර පරිභෝජනය පිටතින් කරන දේවල් අවම කරගන්න එක අඩු කරගන්න එක හුඟක් වැදගත්. ඒ වගේම මේ භාණ්ඩ අරගෙන එන සේවකයා පිළිබඳවත් ඔබ හිතන එක හුඟක් වැදගත් වෙනවා. ඔහුට ඈතින් ඉන්න බඩු ටික තබා ගියාට පස්සේ බඩු ටික ගෙට ගන්න. ඒ වගේම එන්නත් කරනේදී තමන්ගේ ගමේ මේ වගේ බඩු බෙදන අය ඉන්නවා නම් ඒ අයට ඔබ ප්‍රමුඛතාවය ලබා දේවි. අපි දන්නවා පොලිමේ ඉන්න වෙනවා. නමුත් ඒ අය දිහාවේ හොඳින් උදව් දීලා ඒ අයට මේ එන්නත ඉක්මනින් ලබාගෙන යන්නට ඔබ සකස් වේවි ඉඩ කටයුතු ලබා දෙවි කියලා අපි හිතනවා. ඉතින් මුළු රටටම අපි කියලා තියෙනවානේ මේ අවුරුද්ද අවසන් වෙන්න කලින් මේ එන්නත ලබා දෙනවා කියලා. ඒ නිසා මේ වගේ ඉදිරි පෙළ සේවා සපයන අය විදිහට තමයි අර ජූන් පාන් වාහනේ එන මල්ලිවත් ගණන් ගන්නේ. ඉතින් ඒ නිසා ඔවුන් රටට යුතුයකම ඊට කරන්නට ඕනේ ආරක්ෂිත සේවයක් ලබා දෙමින් අපි ඔවුන්ට යුතුයකම ඊට කරන්න ඕනේ. ඔවුන් අපිට සේවා සපයන අයට බෝ වුණොත් ඒ අයට මේ ලෙඩේ බෙදන්න ලේසි වෙනවා. වෛරසය දිනනවා. ඒ නිසා අපි දෙගොල්ලම අපේ වගකීම් හරියට ඉටු කරනවා. වෛද්‍යතුමියනි අපි දැන් අද ගොඩක් වෙලාවට කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ මේ නිවසේ සිටින අය කොහොමද ආරක්ෂා වෙන්න ඕනේ කියන එක නිසා මට මේ ප්‍රශ්නෙත් මතුවෙනවා. දැන් අපි ගොඩක් අය එළියට ගිහිල්ලා නැවත නිවසට එන අය. ඉතින් මම අහලා තියෙන විදිහට ඔය නිවසට ගිහිල්ලා එළිය රැකියාවට ගිහිල්ලා හෝ යම් සේවා කටයුත්තක් සඳහා ගිහිල්ලා මේ නිවසට ආවයින් පස්සේ බොහෝ නිවෙස්වල තමන්ගේ ඇඳුමවත් නැවත නිවස ඇතුළට ගෙනියන්නේ නැහැ පිරිසුදු කරන්නේ නැතුව ඒ තරම් ආරක්ෂාකාරීව මේ කටයුතු කරන්න දැන් ජනතාව පෙළඹෙලා ඉන්නවා. මෙතෙන්දි ගොඩක් වෙලාවට දැන් ওই පහුගිය දවස්වල අපි සමාජ මාධ්‍ය ජාලාවල මේ රෝගය පැතිරීම සම්බන්ධයෙන් විවිධ කෙනා විවිධ අදහස් පළ කරමින් සිටිනවා දැක්ක. මේ අතර එක දැකපු දෙයක් තමයි මේ පාවහන් වල යටිපතුලේ මේ වෛරසය තියෙන්න පුළුවන් මේවා නිවෙස් ඇතුළට දාගෙන ගියොත් මේක ගේ ඇතුළට මේ වෛරසය එන්නට පුළුවන් කියන සැකයක් ජනතාව තුළ තිබ්බා. මොකද මේකේ නිවැරදිතාවය කොහොමද අපි මේ තත්ත්වයට මුහුණ දෙන්නේ? ඔව් ඉතින් මේ වගේ තත්ත්වයන්ුත් ඇති වෙන්නට ඉඩකඩ තියෙනවා. දැන් අපි දන්නවා සෙම සොටු කැහි සූරලා පාරේ දාන අවස්ථා තියෙනවා මිනිසුන්. ඉතින් මේ වගේ දේවල් ඔබ නොකළ යුතුයි. ඊළඟට මේවා කාගගෙන ගෙට ඇවිල්ලා ගේ ඇතුලේ සපත්තු ගලවනවා නම් පුංචි පැටියක් දන ගාගෙන එනවා වෙන්න පුළුවන්. අපිට පොඩි ගවල් තියෙන්නේ හැමෝටම මහ ලොකු ගෙවල් නෑනේ හැමදාම පොලිෂ් කරන. ඉතින් අපි සාමාන්‍ය මිනිස්සුනේ රටක් විදිහට ගත්තාම ඉතින් චූටි එකක් දන ගාගෙන ඇවිල්ලා ඒකගේ අත්වල ගෑවිලා පැට්ටා ඇස් අල්ලන්න නාසය අල්ලන්න කට අල්ලන්න පුළුවන්. බෝවීමේ අවදානමක් තියෙනවා. ඉතින් මේ අවදානම් සියල්ල අවම කරගන්න එකට සපත්තු එළියෙන් ගලවන එක ඒ වගේම අපිට තියෙන එකම ආශිර්වාදය හොඳ ඉරු එළිය. ඒකත් මේ දවස්වල අපිට නොලැබී යමින් පවතිනවා. ඉතින් හොඳ ඉරු එළියේ මේවා වේලෙන්නට මැස්සක් උඩ මැස්සක් ගහලා තියමු අපි. ඒ වගේ එළියෙන් මේ අපි ගලවන ඇඳුම් තියන්නට වැල ඒ වගේම මැස්සක් මේවා තියෙන එක හරි වැදගත්. ඒ වගේම ඇඳුම් ටිකත් එළියෙන් ගලවලා සබන් සහිත වතුරේ පොඟවලා ටික වෙලාවක් ගිහිල්ලා සෝදා දමන එක හුඟක් වැදගත් වෙනවා. ඉතින් මේ අපි හැම තැනම ඇවිදලා මේ ඇඳුම් හොදන වෙලාවෙත් ඔබට මාස්ක් එක දමාගෙන මේ කටයුතු සිද්ධ කරාට කමක් නැහැ. මොකද අපි දන්නා දේවල් තියෙනවා. අපි දන්නවා මේ මාස්ක් එක මුව ආවරණය දැමීම තුලින් යම් පමණකට මෙම වෛරසය පිටතට එන එකත් ඇතුළත දැන් වතුරේ තිබිලා විසි වෙනකොට හොදනකොට මේ අවස්ථා ඇති වෙන්න පුළුවන් ඇස් වලට එහෙම මුඛයට නහසයට. ඉතින් ඒ වගේ දේවලුත් වළක්වා ගන්නට පුළුවන්. ඒ නිසා ඔබට හිතෙන මම ආරක්ෂා විය යුතුයි කියලා හිතෙන තැන්වලදී මේ මාස්ක් එක මුව ආවරණය දාගන්න එක හුඟක් වැදගත් වෙනවා. හොඳයි වෛද්‍යතුමනි ඊළඟට දැන් අපි නිවසේ සිටින පිරිස් එක්ක ඇති වෙන තත්ත්වයන් පිළිබඳව සාකච්ඡා කළොත් අපි හිතමු පවුලක් ගත්තොත් අම්මයි තාත්තයි දරුවෝයි මේ හැමදෙනාම ඉන්නවා. මේ අය දැන් මේ දවස්වල නිවෙසට වෙලා ඉන්නකොට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් පොඩි කෙනෙක් පොඩි අයෙකුට පොඩි දරුවෙකුට අසනීප වෙන්නට පුළුවන්. සමහරලාට හෙම්බිරිසාවක් ඇති වෙන්න පුළුවන්.
හිසේ කැක්කුමක් ඇති වෙන්න පුළුවන් මේ නිවසේ ඉන්න කෙනෙකුට. දැන් මේ තියෙන තත්ත්වයක් එක්ක අපි එක පාටම බය වෙනවා මේ කොවිඩ් රෝග ලක්ෂණයක්ද කියලා. ඉතින් පුංචි සමහර වෙලාවට පුංචි කැස්සක් වෙන්න පුළුවන්, සමහර වෙලාවට අපි සාමාන්‍ය ජීවිතයේදී මුහුණ දෙන හෙම්බිරිසාවක් වෙන්න පුළුවන්. මේ වගේ දේවල් වෙන්නට පුළුවන්. ඒතකොට කොහොමද අපි දැන් ඇත්තටම දැන් මේ තියෙන තත්ත්වයට එක්ක අපි බය වෙන්න ඕනනේ. පළවෙනි කාරණේ මේ තියෙන අපි දන්නේ නැහැ මේ මොන තත්යකටද එනවද කියලා. අපි කොහොමද මේ වගේ සුළු රෝගී තත්ත්වයන් වලට මුහුණ දෙන්නේ? කොහොමද අපි දැන් මේ එක පැත්තකින් මේක පොඩි මානසික ගැටලුවකුත් වෙනවා. දැන් අපි මානසිකව හිතනවා දැන් මේක කොවිඩ්ද කියන එක. දැන් අපි වෛද්‍යවරයෙක් ගාවට යනවාද? මේ තියෙන තත්ත්වය උඩ වෛද්‍යවරයෙක් හම්බෙන්න යන්නත් බය වෙනවා. මේකට නිසි උපදෙස් මොකක්ද ඔබතුමිය දෙන? ඔව් ඇත්තටම මේක මේ අපේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමාගේ ඉඳලම ඒ වගේම මේ සියලුම විශේෂඥ වෛද්‍යවරුනුත් පුනා කියන දෙයක්. ඔබේ නිවසේ මේ වගේ සුළු රෝග ලක්ෂණ තිබෙනවා නම් ඔබට පුළුවන් මේ සඳහා අමතලා කෝල් එකක් දීලා වෛද්‍ය ප්‍රතිකාර පිළිබඳව විමසන්න. අපි දන්නවා 1999 අංකය සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ සුවසැරිය තොරතුරු ලබා දෙන සේවය මේක පැය 24 පුරාම ඉන්නවා අපේ වෛද්‍යවරු. ඉතින් ඔබට පුළුවන් කතා කරලා අහන්න. ඒ වගේම තමයි මේ වගේ සුළු රෝග ලක්ෂණ කැස්ස, සෙම්ප්‍රතිශ්‍යාව මේවා කොවිඩ් රෝගයේ රෝග ලක්ෂණ වෙන්නත් පුළුවන්. හැබැයි ඒ වගේම මේක සාමාන්‍ය අපි දන්න විදිහට ශ්වසන රෝග වෛරසයක් නිසා සාමාන්‍ය සෙම්ප්‍රතිශ්‍යා සාධන වෛරසයක් නිසා හැදෙන්නත් පුළුවන්. නමුත් ඔබ කලබල වෙන්නට හොඳ නැහැ. මේ රෝග ලක්ෂණ පිළිබඳව අමතලා ඒ වගේම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමාට ප්‍රදේශයේ MOH මහත්තයාටයි PHI මහත්තයාට එහෙම නැත්නම් මේ සෞඛ්‍ය කණ්ඩායමේ කාව හරි අමතන්න ඔබට පුළුවන්. දැන් මෙතෙන්දි හරි වැදගත්. දැන් අපි මේ අවුරුද්දක් පුරාවටම මේ MOH වචනේ PHI වචනේ අපේ මිඩ්වයිෆ් නෝනාගේ කතාව කියනවා. ඒ නිසා ඔබ ඔබේ ප්‍රදේශයේ මේ අයගේ දුරකථන අංක හොයලා ළඟ තබා ගන්න එක වැදගත්. සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ දුරකථන අංකය පවා. ඉතින් ඒත් එක්කම ඔබට පුළුවන් GP නැත්නම් සාමාන්‍ය අපේ වෛද්‍යවරුන් මේ පවුලේ වෛද්‍යවරුන්ට කතා කරලා ඒ අයගේ ළඟම ඉන්න වෛද්‍යවරයෙකුගෙන් මේ පිළිබඳව අහපුවම අපි බැඳිලා ඉන්නවා ඔබට මේ පිළිබඳව උපදෙස් දෙන්න. ඉන් පස්සේ ඒ උපදෙස් අනුව ඔබට මේ තත්ත්වයන් තීව්‍ර වෙනවා නම් උග්‍ර වෙනවා නම් ඉතා ඉක්මනින් ඕනෑම රෝහලකට යන්න පුළුවන්. දැන් අපි පුන ඔබට කිව්වා මේ කොවිඩ් තත්ත්වය යටතේ අපේ සියලුම රෝහල් 100%ක්ම ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඒ නිසා බල ඉන්න එපා. රෝහල් ගත වෙන්න හිතෙනවා නම් තමන්ගේ පපුව කැක්කුමක් තියෙනවා නම් වෙනදට වැඩිය අමුතු නම් කලන්තේ කැරකිල්ල ගතියක් තියෙනවා නම් කොවිඩ් නෙමෙයි වෙන මොන උවදුර රටේ තිබුණත් අපි ඔබ වෙනුවෙන් රෝහල විවෘත කරගෙන බලන ඉන්නවා. ඒ නිසා හදිසි අවස්ථාවකදී ඔබට රෝහලට එන්නට පුළුවන්. ඕනනම් ගිලන් රථයට කතා කරන්න පුළුවන්. අපි දන්නවා මේ දිනවල ගිලන් රථ ඇත්තටම ඊටාම කාර්යබහුල තත්ත්වයක පසු වෙනවා. ඔබ කලින් කියපු සංඛ්‍යා ලේඛනත් එක්ක බලනකොට මේ පුංචි රටේ මෙච්චර ගොඩක් රෝගීන් වාර්තා වෙන වෙලාවෙදී මොනතරම් සෞඛ්‍ය පහසුකම් අපිට ඕනද? මේක මුළු ලෝකෙම එකම අවස්ථාවක මුහුණ දෙන චැලෙන්ජ් එකක්. ඒ නිසා මේ ගිලන් රථයක හෝ පෞද්ගලික වාහනයක තව එක්කෙනෙක් සමග පමණක් මේ විදිහට හදිසි අවස්ථාවකදී ඔබට රෝහලට එන්නට පුළුවන්. ඒ වගේම දුරින් ඉඳලා මේ රෝග ලක්ෂණ නොවලහා කියලා ඒ අවශ්‍ය පරීක්ෂණ වලට ලක් වෙලා ඔබට බෙහෙත් ගැනීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම ගර්භණී මව්වරු පුංචි දරුවන් සිටින පවුල් මේ වගේ අවස්ථාවලට හෙට යනවා අද තව ටිකක් වැඩි වුණොත් යනවා මෙහෙම බල ඉන්න එපා. Tamante අමුතු අසාමාන්‍ය අපහසුතා තියෙනවා නම් ඉක්මනින් අප හමු වෙන්න ඔබට පුළුවන්. වෛද්‍යතුමිනි මම දන්නවා මේ මම දැන් ඊළඟට අහන්න යන ප්‍රශ්නට ඇතිතරම් වෛද්‍ය සේවයේ සින්න අය පිළිතුරු දීලා ඇති. නමුත් දැන් මම මේ ප්‍රශ්නේ අහන්නේ මේ සමාජ මාධ්‍ය ජාලාවල විවිධ අවස්ථාවලදී විවිධ දේ අපි දකින නිසායි. ඒ කියන්නේ අපිට නිවැරදි තොරතුරක් මේ පිළිබඳව හරියට දැනගන්න ඕන නිසා මේ ප්‍රශ්නේ අහන්නේ. මගේ ප්‍රශ්නේ වෙන්නේ දැන් මේ වෙනකොට මේ වැඩසටහන සහභාගී වෙන්න අයත් ඒ විවිධ මේ හා සම්බන්ධ ප්‍රශ්න අහලා තියෙනවා. දැන් කොවිඩ් රෝගය සම්බන්ධයෙන් මේ ඇතිවෙන රෝග ලක්ෂණ. මේ රෝග ලක්ෂණ අපි අපේ පළවෙනි රැල්ල කියලා දැන් මේට අවුරුදු එකමාරකට ඉස්සෙල්ලා මේ ඇතිවෙන රැල්ලේදී අපිට දැනුම් දුන්න ආකාරයට තියෙන
ඒ ඇතැම් රෝග ලක්ෂණට වඩා යම් තරමක විශේෂ වෙනසක් තියෙනවා දැන් මේ වෙනකොට. එතකොට දැන් මේ වෙනකොට මේ කොවිඩ් රෝගියෙකුට දක්නට ලැබෙන ලක්ෂණ මොනවද කියලා අපිට කෙටියෙන් පැහැදිලි කිරීමක් කළොත් අලුත්ම තත්ත්වෙත් එක්ක. ඔව් දැන් ඇත්තටම මේ රෝග ලක්ෂණ හුඟක් ලොකු වෙනස්කම් වලට ලක් වෙලා නැහැ. මේක ඔබ මතක තබා ගන්නට ඕන දෙයක් විදිහට අපි දකිනවා. ඉතින් මේ රෝග ලක්ෂණ වල අර අපි කලාතුරකින් නැතිවිය හැකි රෝග ලක්ෂණ කියලා කියපු සමහර රෝග ලක්ෂණ මේ වෙනකොට අපිට වැඩිපුර දකින්නට ලැබිලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් පාචන තත්ත්වයන් නැති වෙන්නට පුළුවන්, බඩේ ඇතිවන අපහසුතාවයන් වමනේ එක්කලා වුණ ගතියක් ඇති වෙන්නට පුළුවන්. මෙන්න මේ වගේ විටින් විට යම් යම් තත්ත්වයන් ඇති වෙනවා අපි දැකලා තියෙනවා. නමුත් මේ මූලික රෝග ලක්ෂණ පිළිබඳව තවමත් අපිට තියෙන්නේ ඒ විදිහෙම උපදෙසක් ඔබට ලබා දෙන්නට. මොකද උණ ඇති වෙන්නට පුළුවන්, ඇඟපත වේදනාව තලලා දාලා වගේ හිස රද ඇති වෙන්නට පුළුවන්. ඒත් එක්කම ඔබ දන්නවා කැස්ස, ඒ වගේම සෙම් ප්‍රතික්ෂා ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. පාචන තත්ත්වයන්, ඒ වගේම මට පේනවා මේ ඔබ ලියලා තියෙනවා මේක වෙන්න පුළුවන්ද කියලා. ඔය ඒවත් වෙන්නට හැකියාව තියෙනවා. ඒ වගේම කලන්තේ, කැරකිල්ල, ෆේන්ට් වෙන ගතිය, මේ වගේ දේවල් එක්ක එන්නත් පුළුවන්. ඉතින් මේ සේරමත් එක්ක අපි මේ වාර දකින්න මේ අලුත් ප්‍රභේදත් එක්ක දකින්න අලුත් දේ තමයි මේ ඊටා ඉක්මනින් සංකූලතා ඇති වෙන්නට ඉඩ කඩ තියෙනවා. දැන් වෙනස් කලින් දකින්නේ අපි සාමාන්‍යයෙන් දවස් 4-5ක් යනකොට තමයි මේ රෝගය වර්ධනය වෙන්නේ. නමුත් මේ අලුත් තත්ත්වය අනුව එකපාර හුස්ම ගන්න අමාරු වෙලා තමයි සමහර රෝගීන් අපිට වාර්තා වෙන්නේ. ඉතින් ඒක ගැන ඔබ මතක තබා ගන්න එක වැදගත්. මෙන්න මේ දේවල් මතක තියාගන්න. දැන් සාමාන්‍යයෙන් ඔබ දන්නවා ඔබට තේරෙනවා ඔබට විනාඩියකට කතා කළ හැකි වචන ගන්න මෙච්චරයි කියලා. දැන් මම දන්නවා මට විනාඩියකට වචන 30ක් 40ක් කතා කරගන්න පුළුවන් කියලා. හැබැයි සමහර වෙලාවට එකපාර අපිට මේ කතා කරන වචන ටික කතා කරගන්න බැරුව හති ගතියක් ආවොත්, අමාරු ගතියක් දැනුනොත් ඔබට තේරෙනවා මේක. ඒ වගේම තමයි කලන්ත කැරකිල්ල ගතිය. පපුවේ පුංචි වේදනාවක්. මේක නියුමෝනියාවේ මූලික ලක්ෂණ වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔබ ඉතා ඉක්මනින් වෛද්‍ය අවවාද වලට අමතලා ඒ අවශ්‍ය රෝහල්ගත වීම කරන්න ඕනේ. දැන් වෙනදා ශාලේ ඉඳලා කුස්සියට ගිහිල්ලා වැඩ ටික කරලා දරුවන්ගේ ඉවර වුණාට ඔබට මහන්සියක් නැහැ. හැබැයි අද ශාලේ ඉඳලා කෑම මේසට ඇවිදිනකොටත් ඔබට මහන්සි. පොඩ්ඩ දුරක් යනකොට මහන්සි. මේ ඊටාම සුළු තත්වයකටදී වෙහෙසටපත් වීම සිදු වෙනවා නම් මේ කියන්නේ සමහර විට ඔබ නියුමෝනියාවේ මුල් ලක්ෂණ වලට පැමිණිලා වෙන්න පුළුවන්. ඒ නිසා මෙවැනි අවස්ථා පිළිබඳව අවධානයෙන් ඉන්න. එතකොට අර නිවෙස් තුල සිදුවන මරණ අවම කරගන්නට අපිට හැකියාව ලැබෙවි. ඉතින් කවුරුත් කැමති නැහැනේ මොන රෝගයෙන් උනත් දන්නේම නැතුව ගෙදර මිය යන්න. ඒ නිසා අනිත් අය පිළිබඳව විශේෂයෙන් අම්මා ගැන තාත්තා ගැන එයාලා දවස පුරාම මැරෙනවා වෙන්න පුළුවන්, වැඩ කරනවා වෙන්න පුළුවන්. ඒ ගැන ඔබ අවධානයෙන් ඉන්න. ඒක හරිම වැදගත්. ඉතා ඉක්මනින් ක්‍රියාත්මක වීම මෙතෙන්දී හුඟක් වැදගත් වෙනවා. අමතක කරන්න එපා මේ වෛරසයේ තියෙන ලක්ෂණය මේ මං කියපු කිසිදු රෝග ලක්ෂණයක් නැතුව ඇඟ තුල වෛරසය තියෙන්න පුළුවන්. අපි අහුවා මේ ඊයේ පෙරේදා රියානතුරකට ලක් වූ කෙනෙකුගේ බලපුවාම එයාටත් PCR එක පොසිටිව් වෙලා තිබුණා. ඒ නිසා මෙවැනි අවස්ථා බොහෝමයක් වාර්තා වෙනවා. ඔබට මේ කතා කරන මට සමහර විට ශරීරය තුළ මෙම වෛරසය නොදැනුවත්ව තියෙන්නට පුළුවන්. හැබැයි එන්නත ගැනීම තුළින් මේ වෛරසයේ තියෙන සංකූලතා අඩු වෙනවා, මරණ අඩු කරගන්න හැකියාව තියෙනවා. සම්පූර්ණ ආරක්ෂාව මාත්‍රා 2කින් ලැබිලා සති 2ක් ගියාම ඒ රෝග ලක්ෂණ අඩු නිසා මගෙන් ඔබට පැතිරෙන මට කැස්ස ලැබෙන්නේ නැත්නම් කැස්ස හැදෙන්නේ නැත්නම් පැතිරෙන්න තියෙන ඉඩ කඩ අඩු වෙනවා. ඉතින් රටක් වශයෙන් ගත්තාම පැතිරීම අඩු කරන්නට, සංකූලතා අඩු කරන්නට, මරණ අඩු කරන්නට එන්නත අපිට ලොකු හයියක්. අද අපි වැඩසටහන සමග සම්බන්ධ වෙලා සිඩ්නි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ප්‍රජා වෛද්‍ය විශේෂඥ වෛද්‍ය උත්පලා අමරසිංහ මහත්මිය. වෛද්‍යතුමියනි, ඔබතුමිය දැන් මේ හුස්ම ගැනීම සම්බන්ධව කතා කරපු නිසා මට හිතුණා මේ ප්‍රශ්නය අහන්නට ඕන කියලා. මේ අපි පහුගිය දිනවල මේ ගොඩක් සමාජ මාධ්‍ය ඔස්සේ එහෙම නැත්නම් දුරකථනයට ආපු මේ පුංචි වීඩියෝවක් තිබ්බා මේ හුස්ම ගන්න එක බලා ගන්න චෙක් කරගන්න මේක මේ කොවිඩ් තත්ත්වයක්ද කියලා පෙර දැනුම් දීමක් දැනුවත් වීමක් කරගන්න පුළුවන් පුංචි වීඩියෝවක් අර
හුස්ම යම් ප්‍රමාණයක් ගියන් පස්සේ හොඳ හුස්මක් අරගෙන තප්පර ගණනාවක් හුස්ම අල්ලගෙන ඉන්න පුළුවන් අර පුංචි වීඩියෝවක් සකස් කරලා තිබ්බ මේ ඒ වගේ දේවල් වල නිර්වර්ධනතාවයක් තියෙනවද ඒක ඒ ප්‍රතිඵල සාර්ථකද කියලා පොඩ්ඩක් අපිට දැනගන්න පුළුවන්කමක් තියෙනවද? ඇත්තටම යසරත් මම මේ වීඩියෝව නම් දැක්කේ නෑ. ඉතින් මම නොදැක්ක මේ වීඩියෝව පිළිබඳව කමෙන්ට් කිරීම ඒ තරම්ම හොඳ වෙන එකක් නැති වෙයි. ඇත්තටම සමාවෙන්න ඒකේ තිබ්බේ මේ තප්පර මට මගේ මතකේ නිවැරදි නම් තප්පර 45ක් විතර හුස්ම අල්ලගෙන ඉන්න කියන එක තමයි ඒ තප්පර 45 කවුන්ට් කරන එක තමයි ඇත්තට මේකේ යටි අරමුණ වෙලා තිබ්බේ. නෑ කෙනාගෙන් කෙනාට මේක වෙනස් වෙනවා. ඒකයි අපි කිව්වේ මම ඔබට දුන්නා සාපේක්ෂව අවස්ථා දෙකක්. එකක් තමයි වෙනදා ඔබට කතා කළ හැකි වචන ගණන කතා කර හැකි පරාසය ඔබයි දන්නේ. ඒ වගේම අපේ වැඩිහිටියන් වයසත් එක්ක මේ කතා කරන්න පුළුවන් හුස්ම අල්ලගෙන ඉන්න පුළුවන් කාලය වෙනස් වෙනවා. ඒ නිසා මෙවැනි බොරු හා වැරදි ප්‍රචාරත් එක්ක ඔබ එකතු වෙන්න එපා. හැබැයි මට එක දෙයක් කියන්නට පුළුවන්. මේ වගේ උත්සාහයන් යොදන්නේ මේ රෝගය පිළිබඳව ඔබ වැඩි අවධානයෙන් ඉන්න අය. ඉතින් ඒ නිසා ඔවුන්ගේ මේ නිර්මාණශීලී හැකියාවන්ට අපි හරිම ආදරෙයි. හැබැයි මේ නිවැරදි තොරතුරු දකින්නේ නැතුව ඒවට බය වෙලා මිනිසුන් රෝහල් තුලට ඇවිල්ලා සමහර විට මේ එන ගමනේදී ඔහු කොවිඩ් ආසාදිතෙක් බවට පත් වෙන්නට පුළුවන්. මේකට බය වෙලා දුවගෙන එන්න අර සෙනග අතර ගැවසෙන්න ගත්තාම ඒ නිසා ඒ පිළිබඳව හිතන්න එපා. මේක තමාගෙන් තමාට රෝග ලක්ෂණ කෙනාගෙන් කෙනාට වෙනස් යුනික් කියලා අපි කියනවා මේක. දැන් සමහරුන්ට හුඟක් වැඩ කරනකොට ඔබ දන්නවා ඔබට මොන වගේ අවස්ථාවලදීද හුස්ම ගැනීම අපහසුතාවය එන්නේ. රුධිර රෝග තියෙන අය ඉන්නවා, හෘදයාබාධ තියෙන අය ඉන්නවා, ඇදුම හතිය තියෙන අය ඉන්නවා. මේ අයට සාමාන්‍යයෙන් අනිත් අයට තරම් වැඩි පරාසයක් හුස්ම රඳවාගෙන ඉන්න බෑ. ඉතින් කෙනාගෙන් කෙනාට වෙනස් වෙන අවස්ථාවක මේ හැමෝටම මෙන්න මෙච්චරයි කියලා දෙන්න අපිට අවස්ථාවක් නෑ. ඒ වගේම ඔබට අපි මතක් කරන්නට ඕන සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අපේ වෙබ් අඩවිය තියෙනවා. මේ වෙබ් අඩවිය හැම වෙලාවෙම නිවැරදි තොරතුරු තියෙනවා. ඒ වගේම අපේ Facebook එක තියෙනවා. Health Promotion Bureau Facebook සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ මුහුණුපොත. මෙහි අත්‍යවශ්‍යම හැම දෙයක්ම ඔබට බලා ගන්නට හැකියාව තියෙනවා. වීඩියෝස් තියෙනවා, තොරතුරු තියෙනවා. 1999ට කතා කරන්න අපි ඔබට පැය 24 පුරාම සවන් දීලා මේ ප්‍රශ්න निराකරණය කරන්න ඉන්නවා. ඉතින් අපි නිවැරදි දැනුමත් එක්ක ඉදිරියට යමු. හොඳයි දැන් මේ මිනිවට මේ වැඩසටහනත් සමග සම්බන්ධ වෙලා සිටින අය Zoom ඔස්සේ සම්බන්ධ වෙලා සිටින අයට පුළුවන් තමන්ගේ ගැටලුව තමන්ගේ chat තීරුවේ අපිට ඉදිරිපත් කරන්න. අපි වෛද්‍යතුමියට ඉදිරිපත් කරන්නම්. ඒ වගේම ගම්මැද සහ V-Force කියන Facebook පිටුවල දැන් මේ මොහොතේ සජීවීව විකාශය වෙනවා. ඒ වැඩසටහන සමග සම්බන්ධ වෙලා සිටින අයට පුළුවන් කමෙන්ට් තීරුවේ තමන්ගේ ගැටලුව ඉදිරිපත් කරන්න. අපි වෛද්‍යතුමියට ඍජුව ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මේ මොහොතේ අසරත්න මේ කමෙන්ට් තීරුවේ තියෙන වැදගත් ප්‍රශ්නකට මට උත්තරයක් ලබා දෙන්න ඕනේ. තරහ වෙන එකක් නෑ මම මැදින් මැදට මේ විදිහට හිතනවා. මේකේ තියෙනවා අවුරුදු 30ට වඩා වැඩි අයටයි එන්නත් ලබා දෙන්නේ. නමුත් මේ අත්‍යවශ්‍ය සේවාවන් වල ඉන්න අපි හිතමු හමුදාවේ සහෝදරයෙක්, එහෙම නැත්නම් මේ පාම්බෙදන මල්ලි කෙනෙක්, එහෙම නැත්නම් සෞඛ්‍ය සේවයේ ඉන්න කෙනෙක් අවුරුදු 30ට අඩු කෙනෙක්ට මේ එන්නත ලබා ගන්නට හැකියාව ලැබිලා තියෙනවා නම් ඒ අය ලබා ගන්නට කමක් නැද්ද කියලා. ඇත්තටම ඔව්. මෙම කොවිඩ් එන්න නිපදවලා තියෙන්නේ අවුරුදු 18ට වැඩි ඕනෑම කෙනෙකුට ලබා ගැනීමේ හැකියාව තියෙන ආකාරයෙන්. මේ අවස්ථාවේ යම් රෝගාබාධ අපි දන්නවා මේ අවස්ථාවේ කොවිඩ් රෝගය නැත්නම් මේ අවස්ථාවේ ඔබට සෙම්ප්‍රතිශාව වගේ ඇකියුට් නැත්නම් මේ තීව්‍ර ආසාදනයක් වෙනත් මොනවත් නැත්නම් මේ අයට මේ එන්නත ලබා ගන්නට පුළුවන්. නමුත් අපි මේවා ප්‍රමුඛතාගත කරලා ඔබට ලබා දෙන්නේ ඒ අදාළ වයස් කාණ්ඩත් එක්ක. නමුත් ඕනෑම කෙනෙකුට Tamanගේ සේවය අවදානම අනුව අවුරුදු 30ට වඩා අඩු අයට මේ ලබා ගන්න හැකියි. උදාහරණයක් විදිහට ගත්තොත් අපේ මෙඩිකල් ස්ටුඩන්ට්ස් වෛද්‍ය සිසුන් තමයි මේ වෙලාවේ අවසාන වසර අය තමයි හුඟක් වෙලාවට බොහෝ රෝගීන් පිළිබඳව කටයුතු කරන්නට අපේ අනිකුත් වෛද්‍යවරු නොමැති අවස්ථාවල හා ඔවුන් වෙනත් සේවාවල ඉන්න වෙලාවේ ඔවුන් මේ පිළිබඳව වැඩ කටයුතු කරනවා. ඉතින් ඒ අයටත් මෙම එන්නත ලබා දීලා තියෙනවා. ඒ අයට අවුරුදු 19යි 20යි. ඉතින් මේකම ඇති නේද උදාහරණයක් විදිහට ඒ වගේම ගර්භණී අම්මලාටත් වෙන රටවල් වල ලබා දෙනවා. දැන් අපි අද පටන් ගන්නවා. දැන් ඇමරිකාවේ අවුරුදු 12ට ඉඳලා අවුරුදු 12 ඉඳලා
ඉස්සරහට 18 වෙනකන් ළමයි ටිකට දීලා තිබුණේ නැහැ. නමුත් මේ වෙනකොට ඒ අයට පටන් අරන් දෙවෙනි එන්නත ලබා දීමේ කටයුතු සිද්ධ කරමින් පවතිනවා. ඒ නිසා ඉදිරියේදී අප ලබා දෙන එන්නතුත් ටික ටික ඒ අදාළ වයස් කාණ්ඩවලට ඒ අදාළ පරීක්ෂණ නිම වුණාම ලබා දෙවි. දැනට අවුරුදු 18ට වැඩි ඕනෑම කෙනෙකුට අවදානම් සේවයේ ඉන්න මෙම එන්නත ලබා ගත හැකි. නමුත් අපි ලබා දෙන්නේ 30ට වඩා වැඩි අයට ප්‍රමුඛතා පිළිවෙලට අපිට එන්නත් ඉදිරියේදී ලැබෙන ආකාරය අනුව අනිකුත් වයස් කාණ්ඩ වලට ලබා දීම සිදු කරනවා. වෛද්‍යවනි මම මේ ඇත්තටම වැක්සින් එක සහ සංචරණ සීමා පිළිබඳව තමයි ගොඩක් දෙනෙක් මේ ප්‍රශ්න අහලා තියෙන්නේ. මම ඒවා පස්සට තියාගත්තේ අපි අර තාම නිවස තුල කතා කරන නිසා මේ නිවස ඇතුලේ පොඩ්ඩක් දැනුවත් කිරීම කරන්න ඕන නිසා. දැන් ඊළඟට දැන් අද මේ වැඩසටහනේ අපි ප්‍රධානතම අරමුණ වෙලා තිබෙත් නිවස තුල නිරෝධායන වෙන පිරිස් කළ යුතු සහ නොකළ යුතු කාරණා මොනවද කියන එක පැහැදිලි කරන්න. අපි දැන් ඒ ප්‍රශ්නෙට ආවොත් දැන් ගොඩක් දෙනෙක් ස්වයං නිරෝධායනය වෙන තනි පුද්ගලයෝ වශයෙන් නිරෝධායනය වෙන අය ඉන්නවා. ඊළඟට නිවෙස් වශයෙන් තමන්ගේ පවුල පිටින්ම නිරෝධායන වෙන අය ඉන්නවා. මේ අය කොච්චර කාලයක් නිරෝධායනය විය යුතුද, මොනවද පිළිපැදිය යුතු උපදෙස් සහ නොකළ යුතු දේවල් මොනවද කියන එක කෙටි පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් නම් මම හිතන්නේ බෙහෙවින්ම අගය කරනවා. ඔව් ඇත්තටම යසරත් මේ නිරෝධායනය කියලා කියන්නේ quarantining. දැන් නිරෝධායනය කියන වචනේ අපි ලංකාව තුල දෙගොල්ලකට යොදා ගන්නවා. ඒක ඇත්තටම වැරදි. නමුත් නිරෝධායනය යොදාගත යුත්තේ COVID-19 positive වෙන්න කලින් තමයි මේ නිරෝධායනය සිද්ධ කරන්නේ. ඒ කියන්නේ රෝගීන් විදිහට ඔවුන්ව මේ අවස්ථාවේ වාර්තා වෙන්න කලින් ඔවුන්ගේ ශරීරය තුල වෛරසය තියෙන්න පුළුවන්. PCR එක කරලා ප්‍රතිඵල එනකන් ඉන්නවා වෙන්න පුළුවන්. ඒ වගේම තවම රෝගීන් බවට වාර්තා නොවිච්ච අය තමයි නිරෝධායනයට ලක් වෙන්නේ. නමුත් ඔවුන් රෝගීන් බවට පත් වෙන්න දැඩි අවදානමක් තියෙන කණ්ඩායම්. දැන් අපි මෙහෙම හිතමු මාත් එක්ක එකට වැඩ කරන මගේ යාළුවට කොවිඩ් හැදුණා. එයාට PCR පොසිටිව්. දැන් මම නිරෝධායනය විය යුතුයි. නමුත් තවම මම රෝගියෙක් නෙමෙයි. නමුත් මගේ ඇඟේ වෛරසය තියෙන්න පුළුවන්. අන්න ඒ අය තමයි මේ පළමු පෙළ ආශ්‍රිතයන් කියලා කියන්නේ. එතකොට නිවසේ නිරෝධායනය වෙන්න පුළුවන් පළමු පෙළ ආශ්‍රිතයන්. ඊට අමතරව පිටරටේ ඉඳලා එන අයව විවිධ අවස්ථාවල ඒ රටේ වාර්තා වෙන රෝගීන් අනුව අපි එක්කෝ නිවෙස්ගත නිරෝධායනය කරනවා නැත්නම් ආයතනික නිරෝධායනයට යටත් කරනවා. ඒ වගේම අර අපි දැඩි අවදානම් ප්‍රදේශවල ඉන්න අය වැඩ කටයුතු කරලා තියෙන අය ඒ අය නිවෙස්ගත නිරෝධායනයට ලක් වෙන අවස්ථා තියෙනවා. මෙන්න මේ වගේ නිවෙස්ගත නිරෝධායනයට ලක් විය යුත්තේ කවුද කියන එක සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමා PHI මහත්තයා තීරණය කරනවා. මේ සියලු දේ කරත් ඔබ මතක තබා ගත යුත්තේ තමයි PCR ප්‍රතිඵල එනතුරු PCR පරීක්ෂණයට ලක් වෙලා ඔබ තියෙනවා නම් ප්‍රතිඵල එනතුරුත් ඔබ නිවෙසේ නිරෝධායනය වෙන්නට ඕනෑමයි. මොකද පොසිටිව් වෙලා ආවොත් ඉතින් මේ නිරෝධායනය කියන එක වෙන්න ඕනේ ඒ ආකාරයෙන්. නිරෝධායනය වෙන්නේ රෝගියෙකු විදිහට ඉදිරියේදී රෝගියෙක් වෙන්න පුළුවන්, වෛරසය ශරීරගත වෙලා තියෙන්නට පුළුවන්. මෙන්න මේ ආකාරයේ අය තමයි නිරෝධායනය. එතකොට දැන් පොසිටිව් වෙච්ච අය නිවෙස් තුල ඉන්නවනේ අපේ හුඟක් වෙලාවට. ඒ අය ඇම්බියුලන්ස් එක එනකන් රෝහල් ගත කරනකන් මේ නිවෙස් තුල ඉන්න එකට අපි කියන්නේ අයිසොලේෂන්. නැත්තම් වෙන්ව සිටීම, වෙන්ව ප්‍රතිකාර ලබා ගැනීම කියන එක. ඉතින් මේ දෙක අපි පටලලා ගන්න හොඳ නෑ. හොඳයි. නිරෝධායනයේදී ඔබ කරන්න ඕනේ මොනවද? ඔබ වෙනම ස්ථානයක අපි මේක මේ හොඳට කියන්නේ කාමරයක වෙන්ව ඉන්න කියලා. නමුත් හැමෝටම කාමර නෑනේ. අනිත් අයට ඈතින් වෙනම ගෙයි කොනක හරි වෙනම පැත්තක ඉන්නට ඕනේ. හැබැයි ඔබ හොඳ වාතාශ්‍රයක් තියෙන තැනකට වෙන්නට ඕනේ. ඒ වගේම තමයි මේ අය මාස්ක් එක මුව ආවරණය නිවැරදිව පැළඳලා ඉන්න ඕනේ හැම මොහොතකම ආහාර ගන්න වෙලාවේදී හැර. ඊළඟට තමයි මේ අය නිතරම අත සෝදන්නට ඕනේ. මොකද අනිත් අයත් එක්ක මේ විස බීජ පැතිරෙන්න පුළුවන්. ඒ වගේම කිසිදු අවස්ථාවක නිවසේ අනිත් අයගේ කෝප, පෞද්ගලික උපකරණ, මූණ පිහන තුවාය, ඇඳුම් මේවා කිසිවක් එක්ව හවුලේ පරිහරණය නොකළ යුතුයි.
හොඳයි යසර දින කීයක්ද නිරෝධායනය වෙන්න ඕනේ? මොකද්ද මේ මැජික් අංකය 14? මේ ගැන ඔබ දැනගන්න එක අපිට සවන් දෙන අය දැනගන්න එක වැදගත්. ඇත්තට මේ වෛරසයේ ශරීරගත වුණ කෙනෙකුගේ රෝග ලක්ෂණ පහළ වෙන්න හරි රෝගය හැදෙන්න හරි දවස් 2 ඉඳලා දවස් 14 දක්වා කාලයක් ගත වෙනවා. මෙන්න මේ කාලය ඇතුළත තමයි එයා මේ රෝග ලක්ෂණ ඇවිල්ලා රෝගියෙක් බවට පත් වෙන්නේ. ඉතින් මේ කාලය අපි බොහොම පරිස්සමෙන් නිරීක්ෂණය කිරීම තමයි මේ නිරෝධායන කාල සීමාවෙදී සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ මේ දවස් 14ට අපි කියනවා බීජෞෂධ සමය කියලා. ඒක ටිකක් ලොකු වචනයක්. ඉතින් මේ කාලයේදී අර ශරීරගත වෙච්ච වෛරසය තියෙනවා නම් එයා එළියට එනවා. ඒ හින්දා තමයි දින 14 අපි බලාගෙන ඉන්නේ. මොනවද මනින්නේ? හැම ගෙදරකම අපි දන්නවා මේ ලස්සන ඇඳුමක් ගන්න අපි සල්ලි වියදම් කරනවා. හැම ගෙදරකම උණ කටුවක් නැත්තම් මේ උණ බලන අපේ ඒ උෂ්ණත්වමානයක් මනුෂ්‍ය උෂ්ණත්වමානය මනුෂ්‍යයන්ගේ උණ බලන තර්මෝමීටර් එක තියෙන එක හරිම වැදගත් වෙනවා. ඒකක් ඔබ ෆාමසියෙන් අරගන්න එක වැදගත්. රුපියල් 40 ඉඳලා රුපියල් 100 දක්වා මිල ගණන් වලට මෙම උණ බලන ඒවා තියෙනවා. අපි කියන්නේ ඩිජිටල් නෙවෙයි සාමාන්‍යයෙන් කිහිල්ලේ හෝ දිවයට තබා බලන එක. ඒවල රසදිය කඳ නැමිලා තියෙන්නේ. එක තැනකින් නැම්මක් තියෙනවා. ඒකෙන් හොයාගත්ත හැකි ඔබ මේ පාරිසරික උෂ්ණත්වය බලන එකක්ද අරගෙන තියෙන්නේ මනුෂ්‍ය උෂ්ණත්වය බලන එකක්ද කියලා. ඉතින් නිරෝධායන වෙලා ඉන්න අය හැමදාම දවසට දෙපාරක් උණ බලන එක වැදගත් වෙනවා. රෝග ලක්ෂණ එනවද කියලා බලන්නට ඕනේ. මෙවැනි ලක්ෂණයක් වාර්තා වුණොත් ඉතා ඉක්මනින් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමාට PHI මහත්තයාට කියන එක වැදගත් වෙනවා. නිරෝධායන වෙන්නට ඔබ PCR කරලා නිවසට ආවහමත් අපේ PHI මහත්තයාට දැනුම් දෙන එක වැදගත් වෙනවා. ඉතින් මේ නිරෝධායන කාලයේදී බැරි වෙලාවත් PCR පරීක්ෂණය පොසිටිව් වුණොත් ඔබ ඉතාම ඉක්මනින් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමාට මොයිස් මහත්තයාට නැත්නම් PHI මහත්තයාට දැනුම් දෙන එකත් හුඟක් වැදගත් වෙනවා. ඉතින් මේ නිරෝධායන කාලය තුලදී ඔබ ගන්න අනිත් බෙහෙත් වර්ග ගන්නට ඕනේ. ඒවන් නොවලහා ගන්න එක හුඟක්ම වැදගත් වෙනවා. මේ බෙහෙත් වර්ග ඒ වගේම හොඳ ආහාර වේලක් ගන්න ඕනේ. අපි දන්නවා මේ දවස්වල හරි අමාරුයි ආහාර හොයාගන්න. නමුත් ඉතින් මොනව කරන්නද? නිරෝධායන වෙලා ඉන්න අය ආහාර වේල් මග අරින්න එපා. පුළුවන් හැටියට හොඳ ආහාර වේලක් ගන්න. හැමදේම වෙන්නේ අපිටනේ. ඉතින් මේ ශක්තියෙන් මුණ දෙන්න ඕනනේ. හිතේ හයියෙන් ඉන්න. එතකොට සාමාන්‍යයෙන් ප්‍රතිශක්තිය හුඟක් හොඳට මේ බුදුරජාණන් වහන්සේමත් කියලා තියෙනවනේ දේශනා කරලා තියෙනවනේ මේ මනස තමයි හැමදේටම ඉදිරියෙන් ඉන්නේ කියලා. මම හිතන්නේ මේ අනිකුත් සියලු ආගම්වල මනසට තමයි හුඟක් දේවල් ලබා දෙන්නේ. ඉතින් මේ අපේ හැම ආගමකම කියනවා වගේ මනසින් ශක්තිමත් වෙන්න. ඉතින් මේ කාලේ මේ නිරෝධායන වෙලා ඉන්න අය හොඳ ශක්තිමත් මනසකින් ඉන්න එක වැදගත් වෙනවා. එතකොට සමහර විට මේ රෝගය නොසැදී මේ වෛරසය ඔබෙන් ඉවත් වෙන්නට පුළුවන් දින 14ක් යනකොට. ඉතින් මේක තමයි නිරෝධායනයේ සරලම තත්ත්වය. ඉතින් දින 14කට පස්සේ PHI මහත්තයා ඔබට මේ නිරෝධායන සහතිකය නිකුත් කරනවා. එතකොට ඔබට ඉවත් කරන්නට පුළුවන් නිරෝධායනෙන් නැවත සාමාන්‍ය කටයුතු කරන්නට පුළුවන්. ඉතින් හැබැයි මාස්ක් එක බලදින එක, දුරින් ඉන්න එක, හවුලේ වැඩ නොකරන එක මේවා නම් දිගටම කරන එක වැදගත් හැමෝම. වෛද්‍යතුමනි මම හිතන්නේ ඉතාලම හොඳ පැහැදිලි නිර්වුල් පිළිතුරක් ලැබුණා කියලා අපි විශ්වාස කරනවා. ඒ ප්‍රශ්නෙට දැන් මේ පිළිතුරේදී ඔබතුමිය කීප සැරයක් කියුණා මේ නිවැරදිව මාස්ක් එක පළදින්න කියලා. දැන් ගොඩක් දෙනෙක් මේ ප්‍රශ්න ඉදිරිපත් කරලා තියෙනවා කොහොමද මේ නිවැරදිව මාස්ක් එක පළදින්නේ? මොකද්ද මේ ක්‍රමය කියන එක ගොඩක් දෙනෙක් මේ අද මේ chat එකේ ප්‍රශ්න ඉදිරිපත් කරලා තියෙනවා. අපිට පිළිතුරක් දෙන්නට පුළුවන් දෙයකට. ඔව් ඇත්තටම මම හිතන්නේ මම මේ ෂෙයා කරන ස්ලයිඩ්ස් ඔබට පේනවා ඇති කියලා මම හිතනවා. යසරත් පේනවද මේ? ඔව් දැන් පේනවා. ඔව් හොඳින් පේනවා. හරි. මේකෙදි ඔබට පේනවා මේ මාස්ක් එක නිවැරදිව දාන එක හරිම වැදගත් වෙනවා. මාස්ක් එකේ ඉහළින් හෝ වටපිටාවෙන් හුලං එහාට මෙහාට යන්නට බුරුලට දානවා නම් මේ කියන්නේ වැඩක් වෙන්නේ නැහැ. මේ මාස්ක් එක තදින් පැලඳීම අවශ්‍ය වෙනවා. ඒ වගේම නාසය ළඟ නමන්නට පුළුවන් කම්බිය තියෙන මාස්ක් එකක් ඔබ ලබා ගන්න එක
වැදගත් වෙනවා. ඒ වගේම මාස්ක් වර්ග බොහොමයක් තියෙනවා. මේ සර්ජිකල් මාස්ක් එක දාන එක වැදගත් වෙනවා. ඒ වගේම ඔබට මේක බුරුල්ලට නම් තියෙන්නේ ඔබ කන පැත්තෙන් ගැටය ගසා මාස්ක් එක පළඳින එක වැදගත්. මාස්ක් එක දාන්න කලින් අත් දෙක හොඳින් පිරිසිදු කරලා සබන් යොදා තප්පර 20කටත් වඩා සෝදලා මාස්ක් එක දාන එක වැදගත් වෙනවා. හැම වෙලාවෙම මාස්ක් එක මේ කම්බි වලින් මේ පටි වලින් අල්ලන්නට ඕනේ. ඒ වගේම මාස්ක් එක දැම්මට පස්සේ කිසිදු වෙලාවක ඉදිරිපස අල්ලන්නට එපා. මාස්ක් එක තුලින් තමයි ඔබ හුස්ම ගන්නට ඕනේ. මේකට අපි මේ මුඛ ආවරණය කියන්නේ නැතුව මුව ආවරණය කියන්නේ මුහුණේ සැහෙන කොටසක් වැහෙන නිසාවෙන්. නාසය වැහෙන්න ඕනේ, කට වැහෙන්න ඕනේ, නිකටේ රැඳෙන්න ඕනේ. මේ විදිහට තමයි නිවැරදිව මේ මුව ආවරණය පළඳින්නට ඕනේ. මේ විදිහට බුරුලට පැළඳීම කළ යුතු වන්නේ නැහැ. සමහරු මේ මාස්ක් ගාඩ් එක කියන එක පළඳිනවා. ඒක පළඳින එක හොඳයි. ඒකෙදි මේ වටෙන් හුලන් යන එක වැළකෙනවා. ඒත් එක්කම මේ නාසයට ඉහළින් තද කරගන්නට ඕනේ. හරියට අර මේ කලිසම බුරුලට ඇඳලා පුංචි කොල්ල දුවනකොට ඒක කඩා වැටෙනවා වගේ තමයි අපේ සමහර අත්‍යවශ්‍ය සේවාවන් සපයන අය, විශේෂයෙන්ම ගෑස් බෙදන අය, මේ ගෙවල් වලට නොයෙකුත් දරගෙන මේ වගේ අය දාන්න ඕනෑවට. එහෙම කරන්න එපා. ඔබ ඔබටම අවංක වන්න. ඊළඟට දැන් මේ අපේ ප්‍රශ්නයක් තියෙනවා මාස්ක් දෙකක් දැමීම හොඳද නරකද කියන එක. දැන් අපි දන්නවා සමහර මේ රෙදි මාස්ක් නේ භාවිත කරන්නේ. ඉතින් රෙදි මාස්ක් එක භාවිත කිරීමේදී මාස්ක් දෙකක් ඔබට දාන්නට හැකියාව තියෙනවා. නමුත් අපි මේක අපි ලංකාවේ නිර්දේශ කරලා තියෙන්නේ පිරිසිදු එක මාස්ක් එකක් දමන එකත් තෙත ඇති වෙනකොට මේ මාස්ක් එක ගලවලා අපිරිසිදු වෙනකොට ඉවත් කරන එකත් තමයි. ඉතින් ඔබ මාස්ක් දෙකක් දානවා නම් පළමුව සර්ජිකල් මාස්ක් එක අඳින එකත් දෙවනුව රෙදි මාස්ක් එක පළඳින එකත් කළ යුතු වනවා. ඔය දෙක මාරු කරලා කරන්න එපා. පළමුව ඔබ දාන්නේ ශල්‍ය මාස්ක් එක, ශල්‍ය මුව ආවරණය, ඉන් පස්සේ සර්ජිකල් මාස්ක් එක. දැන් අර N95K, N95P 2.5 මේ වගේ තියෙන මාස්ක් වලින් දෙකක් පැළඳීම සිදු කරන එක තේරුමක් නැති වැඩක්. ඒ වගේ මාස්ක් නම් N95 නම් එක මාස්ක් එකක් පළඳින එක වැදගත්. ඉතින් මේ මාස්ක් එක ගලවා ඉවත් කිරීමේදීත් ඔබ පරිස්සම් වෙන්නට ඕනේ. මේ තියෙන්නේ අර සර්ජිකල් මාස්ක් එකට උඩින් රෙදි මාස්ක් එක දමා තිබෙන නිවැරදි අවස්ථාවක්. මම මේ පින්තූර අරගෙන තියෙන්නේ CDC ඇමරිකාවේ අපේ CDC රෝග බලක්වා ගැනීමේ මධ්‍යස්ථානයෙන් ඒගොල්ලෝ මේ ළඟදි මෙහෙම කිව්වා ලේයර්ස් කිහිපයක් දැමීම ඉදිරි ආරක්ෂාවට වඩා හොඳ වෙයි කියලා. ඉතින් මේ අපේ අය එකකුත් හරියට දාන්නේ නැතුව අපි කොහොමද කියන්නේ දෙකක් දාන්න කියලා. ඒ නිසා එක මාස්ක් එක නිවැරදිව පැළඳීම තමයි සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් මේ වෙලාවේ ඔබට මතක් කර දෙන්නේ. මේ වගේ සර්ජිකල් මාස්ක් දෙකක්ම එකට දාන්න එපා. ඒකෙන් සමහර විට ඔබ වැඩ කරනකොට ඔබට ඔක්සිජන් අඩු වීම තුලින් අපි දන්නවා කලන්ති දාලා වැටෙන්න හැකියාව තියෙනවා. ඒ නිසා එවැනි අවස්ථා වාර්තා වුණා ව්‍යායාම වලින් අනතුරුව වැටිලා භයානක තත්ත්වවලට ලක් වෙච්ච අවස්ථා. ඒ නිසා සර්ජිකල් මාස්ක් දෙකක් මේ විදිහට දාන්න එපා. අපි කිව්වා වගේ අර 95 මාස්ක් එක උඩින් තව මාස්ක් දාන්න එපා. මාස්ක් එක ගලවනකොට ඔබ හුඟක් පරිස්සමින් කරන්නට ඕනේ. හුඟක් වෙලාවට ඔබ උඩින් මාස්ක් එක ගලවලා යටට බෙල්ල පුරා වට්ටගෙන ඉන්නේ. එතකොට මේ විස බීජ හුඟක් බෙල්ලේ තියෙනවා. බෙල්ල ඉහළ පහළ යන තැන බෙල්ලට දාගත්තාම මාස්ක් එකේ ඉස්සරහා වැඩ කරන්නේ ෆිල්ටරයක් විදිහටනේ. මාස්ක් එකේ ඉස්සරහා විස බීජ හුඟක් තැවරිලා තියෙනවා. මේ තැවරිච්ච විස බීජ සියල්ල බෙල්ලේ තැවරෙනවා. ඔබ මාස්ක් එක වීසි කරාට බෙල්ල සමහර විට කොවිඩ් වෛරසයෙන් පිරීලා තියෙන්න පුළුවන්. ඒ නිසා බෙල්ලට මාස්ක් එක දාන්න එපා. කිසිම අවස්ථාවක ඉහළ පහළ අදින්න එපා. ගලවනකොට යටපටි දෙකෙන් ඉස්සෙල්ලා ගලවලා ඉහළට ඔසවලා මාස්ක් එක වහන්න පුළුවන් භාජනයකට දාන්න. මේ ගම් වතුර වෙලාවේදී මම දැක්කා සමහර ගම් වතුර තියෙන තැන්වල මාස්ක් පා වෙනවා. වෙන රටවල් එක්ක බලනකොට
ඔබ බොහොම හොඳින් වැඩ කටයුතු කළ බව අපට පේනවා. හැමතැනම මාස්ක් නැහැ. නමුත් මෙවැනි අවස්ථා පවා වළක්වා ගන්නට අපි ඔබට බොහොම ආදරෙන් ආරාධනා කරනවා. ඔබ ගලවන මාස්ක් එක වගකීමෙන් යුක්තව ඉවත් කරලා අසල බඳුනකට වහන්න පුළුවන් දාන්න. එකතු කරන ආදරණීය මිනිසුන් ඉන්නවා. නගර සභාවේ අය, කැලිකසල එකතු කරන මිනිසුන්. ඒ අයට ඔබේ මාස්ක් එකෙන් කොවිඩ් බෝ වෙනවා නම් අපි ආයි පෙරදිලා. ඒ නිසා හැමෝ ගැනම හිතන්න. ජීවිතයයි වඩා වටින්නේ. අපි හැමෝටම තියෙන්නේ පණ ගැහෙන එකම ජීවිතේ. බොහොම ස්තුතියි වෛද්‍යතුමනි. මම හිතන්නේ ඉතා හොඳ පිළිතුරක් ඒ ප්‍රශ්නයට ලැබුණයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අතරේ අපි දැන් ඉක්මනින්ම යොමු වෙනවා මේ අපිට යොමු කරලා තියෙන ප්‍රශ්න වලට පිළිතුරු සොයන්නට. මේ වෛද්‍යතුමනි අපිට මම හිතන්නේ තවත් විනාඩි 10ක පමණ බොහොම කෙටි කාලයක් තියෙන. ඒ නිසා අපි බොහොම කෙටියෙන් මේ හැම එකටම උත්තර දෙන්න බලමු. කෙනෙක් අහනවා මේ නැවත නැවත මේ රෝගය බෝ වෙන්න පුළුවන් දෙ කියන්නේ දැන් මේ පළවෙනි සැරේ වෛද්‍ය මේ රෝගය හැදුනයින් පස්සේ නැවත නැවත කීපවරක්ම මේක වැළඳෙන්න පුළුවන්ද කියලා. ඔව් යසරත් මේක අපි මේ වෙනකොට දන්නවා මේ රෝගය අලුත් ප්‍රභේද ඇති කරමින් එනවා. ඒ නිසා කලාතුරකින් නැවත වැළඳීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඒ නිසායි අපි කියන්නේ ඔබට රෝගය වැළඳුණත් ඔබ ඒ රෝගය වැළඳිලා සුව වුණාට පස්සේ මාසයකට විතර පස්සේ ඔබට එන්නත ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ලබා ගැනීම සුදුසුයි. ඒ වගේම මේ රෝගය වැළඳිච්ච කෙනෙකුත් පස්සේදී ගෙදර කෙනෙක් නිරෝධායනය වෙනවා නම් ළඟම ආශ්‍රිතයෙක් වුණොත් එයාටත් මේ අනිත් අයගේ සියලුම පිළිපදින්නට සිද්ධ වෙනවා. ඒ වගේම නැවත රෝගය හැදෙන්නට ඉඩකඩ තියෙන හින්දා රෝග ලක්ෂණ නැවත පහළ වෙනවද කියලා ඒ පිළිබඳව අවධානයෙන් ඉන්න එකත් වැදගත්. මේ ප්‍රශ්නේ යොමු කරන්නේ රෝෂාරි කොරෝනා හැදිලා හොඳ වුණාම දින 14කින් පසුව එයා ආශ්‍රය කරන අනිත් අයට ආවදානමක් නැහැ නේද කියලා. ඇත්තටම අවසාන රෝග ලක්ෂණය තියෙන දවසේ ඉඳලා කියන්නේ රෝග ලක්ෂණ ඉවර වෙලා දැන් අන්ත කැස් අඩු වුණා නම් රෝග ලක්ෂණ අවසාන වුණාට පස්සේ එයා දින 10කට විතර පස්සේ ඉඳලා කිසිම අනිත් අයට කිසිදු අවදානමක් නැහැ. ඉතින් මේ අවදානම් අවස්ථාව අවසන් වුණාට පස්සේ තමයි රෝහලෙන් එයාව නිවසට එවන්නේ. ඒ නිසා එයාගෙන් නැවත අනිත් අයට බෝවීමේ එම අවස්ථාවේ හැදිච්ච කොරෝනා තත්ත්වය නිසා අනිත් අයට බෝවීමේ හැකියාවක් නැහැ. ඒ නිසා එයාට එයාගේ දිනචර්යාවේ සාමාන්‍ය තත්ත්වයෙන් ගත කරන්නට හැකියාව තියෙනවා. ඒ වගේම මේ තවත් දින 14ක් නිවසේ තවත් දින 21ක් නිවසේ ඉන්න කියලා රැකියාව කරන තැනින් කියන්න එපා. ඒක එයාගේ මානව සදාචාර ධර්ම කඩන අවස්ථාවක් වෙනවා. ඔහුට අනිත් අය වගේම රැකියාව කරන්නට ඉඩ කඩ ලබා දෙන්න. ඉතින් එයාගෙන් අයින් වෙලා ඈත් වෙලා ඉන්නට එපා. මොකද දැනට අපි හොයාගෙන නැහැ ඒ අයගේ මේ දිගටම රෝගේ බෝ කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. ඉතින් එයා සමහර විට අනිත් අයටත් වඩා ශක්තිවන්ත වේවි. මොකද ඒ කොරෝනා ප්‍රභේදයට යම් ප්‍රතිශක්තියක් එයාගේ ඇඟේ හැදිලා තියෙන්නට ඉඩ කඩ තියෙනවා. ඉතින් ඒ නිසා එයාව කොම් කිරීමෙන් ඔබ වළඳින වැළකෙන එක හුඟක්ම වැදගත් වෙනවා. ගොඩක් දෙනෙක් මේක අහලා තියෙන ප්‍රශ්නයක් තමයි මේ රෝග ලක්ෂණ නැති වුණා කියලා එහෙම නැත්නම් මේ නිරෝධායන කාලේ ඉවර වුණා කියලා PCR එකක් නොකර සමාජයට යොමු කිරීම තුලින් රෝගය තුරන් වී ඇතයි කියලා තහවුරු කිරීම වැරදි නේද කියලා අහනවා. මේක මේ ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්නයක් වෛද්‍යතුමිය. ඔව් දැන් ඇත්තටම දැන් අර වැරද්ද අපි මෙතන අයිත් කරනවා. නිරෝධායනය කරන්නේ අපි රෝග ලක්ෂණ රහිත. නමුත් රෝග බීජ ඇඟේ තියෙන්න පුළුවන් අයව. එතකොට ඒ අය රෝග ලක්ෂණ පහළ කරේ නැත්නම් දින 14ක් ඇතුළත සාමාන්‍යයෙන් ඒ අයට මේ රෝගය වැළඳිලා නැහැ. ඒ නිසා සාමාන්‍ය නිරෝධායනය වෙන පුද්ගලයන් දින 14කට පස්සේ PCR කිරීම අත්‍යවශ්‍ය කාරණයක් වෙන්නේ නැහැ. ඒ අයට රෝග ලක්ෂණ පහළ වුණේ නැත්නම් දින 14කින් පස්සේ ඒ අයට සෞඛ්‍ය PHI මහත්තයා බලලා ඒ අයට ඒ අදාළ රෝග ලක්ෂණ නැතිවීම හා ඔහු කොතරම් දුරට ආසාදිතයෙකුට ළඟින් ඉඳලා තියෙනවද යන්න මත නිරෝධායන කාලය අවසන් කරන්නට හැකියාව තියෙනවා. නමුත් මේ දින 14කට පස්සේ අපි PCR පරීක්ෂණය කරන එක හුඟක් වැදගත් වෙනවා. එතෙන්දී PCR පරීක්ෂණය නෙගටිව් නම් ඔහුට නැවත රැකියාවට යන්නට ඉඩ කඩ තියෙනවා. ඉතින් ඒක තමයි කළ යුත්තේ. හැබැයි එහෙම නැතිව රෝග ලක්ෂණ පහළ නොවි දින 14 අවසන් කරලා තියෙනවා නම් එයාට එයාගේ අනිකුත් කාර්ය කරන්නට ඉඩකඩ තියෙනවා. ඉතින් දැන් මේ ඔබ එකිනෙකාට ඇඟිල්ල දික් කර කර ඉන්නේ නැතුව අර අපි කිව්ව මීටර 1.5කට වඩා දුරින් ඉන්නවා නම්
ඔබ මාස්ක් එක නිවැරදිව දාලා ඉන්නවනේ කෑම බීම හුවමාරු කරගන්නේ නැත්තම්. දැන් මේ කන තැන කෑම හුවමාරු කරගන්න එකෙන් දෙකක් සිද්ධ වෙනවා. එකක් කෑම හුවමාරු කරගන්න ලං වෙන්න ඕනේ. ඒ වෙලාවේදී මාස්ක් එක දාලා නැහැ. ඒ නිසා හුඟක් ඉක්මනින් බෝ වෙන්න පුළුවන්. අනිත් එක කෙල එහෙම වීම තුලින් බෝ වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ නිසා කෑම කාමරේ එකට ඉන්න එපා. එක්කෙනෙක් ගිහිල්ලා කෑම කාලා ආවට පස්සේ ඊළඟ එක්කෙනා යන තත්ත්වයට පත් කරගන්න. ඉතින් පුළුවන් පහසුකම් උපරිමයෙන් මේ දේවල් සඳහා ආයතන තුල සකස් කරගන්න. ඊළඟට මේ මාස් සම්බන්ධයෙන් තමයි ගොඩක් දෙනෙක් අහන්නේ මේ මුඛ ආවරණ සම්බන්ධයෙන් මාස්ක් එකක් නැවත භාවිත කළ හැකිද නැවත භාවිත කළ හැකි උපරිම දවස් ගණන කීයද සෝදා භාවිතා කිරීම සුදුසුද? ඔව් ඇත්තටම මේ සර්ජිකල් මාස්ක් එක සෝදා භාවිත කරන්න බෑ. එකවරයි පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් පැය 6කට වැඩිය මේ මාස්ක් එක දාගෙන ඉන්න බෑ. නමුත් ඔබ දන්නවා ඔබ අපේ ආර්ථික ශක්තියත් එක්ක පැය 6න් 6ට මාස්ක් දාන්න අපිට අමාරු වේවි. නමුත් අඩුම ගණනේ එක දවසට එක මාස්ක් එකක් දාන්න. හැබැයි මේ මාස්ක් එක තෙත් තුනොත් අපිරිසිදු වුණොත් කැහැලා සෙමසොටු එකතු වුණොත් මාස්ක් එක ඒ අවස්ථාවෙම ඉවත් කරන්න ඕනේ. ඒව තමයි මේ ඉවත් කර යුතු සර්ජිකල් මාස්ක් ගන්නට වැටෙන්නේ. අනේ ඉතින් අපි පුංචි උන්ටත් අපිටත් මේ රෙදි මාස්ක් එකනේ ලොකු උදව්වක් වෙලා තියෙන්නේ. ග්‍රාමීය ජනතාවටත් මේක සෝද භාවිත කරාට කමක් නැහැ. ඔබ මාස් 3ක්වත් අඩුම ගානේ තියාගන්න. එකක් සෝදලා හොඳ අවුවේ මේව සබන් වතුරේ හොඳින් පොඟවලා අඩුම ගානේ පැය කාලක්වත් පෙඟෙන්න තියලා හොදලා ඉන්පස්සේ අවුවේ දාලා දවස් 2කට විතර පස්සේ භාවිත කරන එක වැදගත්. අනිත් එක ගෙදර දුවගේ පුතාගේ අම්මගේ තාත්තගේ ඔක්කොම මාස්ක් එකට හොදන්න එපා. විස බීජයකට මිශ්‍ර වෙනවා. වෙන වෙනම හොදන්න, තදාවුවේ වේල ගන්න. මාරුවෙන් මාරුවට මේ මාස්ක් එක භාවිත කරන්න. ඉතින් මොනව කරන්නද පුළුවන් විදිහට හොඳම දේ අපි කරමු. ඊළඟට වෛද්‍යතුමනි දැන් ඔබතුමිය කිව්වා අර ගැබිනි මව්වරුන් සඳහා එන්නත් ලබා දීම පිළිබඳව මේ ප්‍රශ්නේ යොමු කරන්න නාමල් බණ්ඩාරගේ මේ එන්නත ලබා ගැනීමෙන් ගැබිනි මව්වරුන්ට හෝ දරුවන් බලාපොරොත්තු වෙමින් ඉන්න කාන්තාවන්ට සංකූලතා ඇතිවන්නේ නැද්ද? ඔව් දැන් මේකේ පළවෙනි දේ තමයි මේ දරුවන් බලාපොරොත්තු වෙමින් ඉන්න මව්වරුන්ට කිසිදු සංකූලතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ අය දරුව බලාපොරොත්තුෙන් ඉන්න කාලෙදි මේ වැක්සින් එක ලබා ගන්න එක වැදගත්. ඒකට හේතුව ගර්භණී සමයේදී රෝගය හැදුනොත් ඊටාම භයානක ප්‍රතිඵල අත්කර දෙනවා. මේ මාතෘ මරණයක් කියන්නේ දෙන්නේ එකවර මිය යනවා. ඒක අපේ හදවත් වලට මේ ප්‍රජාවෛද්‍ය විශේෂඥවරියන් විදිහට ඒ වගේම මේ ඔබ දන්නවා වියෝජී මහතුරු මේ හැමෝටම ඊටාම දුක්ඛිත තත්වයක්. ඒ නිසා මේ තත්වයටපත් වෙන්න එපා. ඔබ විවාහ අපේක්ෂකව ඉන්නවනම් ඔබ දරුවෙක් බලාපොරොත්තු වෙන ඉන්නවනම් ඔබ එන්නත ලබා ගන්න එක හරිම වැදගත් වෙනවා. ඒ වගේම දෙවැනි අවස්ථාව පළවෙනි මාස 3ට පස්සේ ගර්භණී මව්වරුන්ට මෙම එන්නත ලබා දීම වැදගත් වෙනවා. අද සිට පටන් ගන්නවා ඒ අවදානම් තත්ත්ව. දැන් අපි හිතමු ගර්භණී සමයේ දියවැඩියාවක් තියෙනවා. අධික රුධිර පීඩනය තියන අය ඉන්නවා. ඒ වගේම ස්ථූල අම්මලා ඉන්නවා. මහත BMI 30ට වඩා වැඩි ශරීර ස්කන්ධ දශක. මේ අයට අද ඉඳලා එන්නත ලබා දෙනවා. ඒ කියන්නේ අවදානම් ගර්භණී තත්ත්ව තියෙන මවක නම් ඔබ මේ එන්නත ලබා ගැනීම වැදගත් වෙනවා. මොකද ඔබේ සුරැකීම කිරිසිනා දකින්නට ඔබේ ජීවිතය ජීවත් කරවන්නට අපි බලාපොරොත්තු වෙන්න ඉන්නවා. අපි වැදගත්ම අවස්ථාව දැන් නිවසේ ඉන්න අම්මා තමයි මේ නිවසේ කේන්ද්‍රයේ ගර්භණී මව. ඒ නිසා මව පරිස්සම් කරන්න අනිත් අය ඈතින් ඉන්න. වැඩ ඇරිලා මහත්ය පවා අම්මා ගාවට යන්න එපා. මේ මාස 9 ඇයව පරිස්සම් කරන්න වෙනම ඉන්න. හරියට නිකන් ගෘහස්ත නිරෝධායනේ ඉන්නවා වගේම ඇය වෙන්ව ඉඳීම හුඟක් වැදගත් වෙන අවස්ථාවක් මේ. දැන් තවත් ප්‍රශ්නයක් තියෙනවා වෛද්‍යතුමිනි ඉදිරිපත් වෙලා. දැන් කොවිඩ් රෝගයේ විවිධ ප්‍රභේද ගැන අපි මේ වෙන විට අහන්නට ලැබෙනවා. එක වාර්තා පිළිබඳව පළ වෙනවා. ඉතින් මේ ශ්‍රී ලංකාව තුල දැන් මේ ලබා ගන්නට හැකියාව තිබෙන එන්නත් මේ සෑම ප්‍රභේදයකම වෙනවද කියන ප්‍රශ්න තමයි මේ අහලා තියෙන්නේ. දින 14කට පසු නෑ අහන්නේ මේ නෑ සමාවෙන්න. දැන් අහන්නේ විවිධ කොවිඩ් ප්‍රභේද ගැන අපි දැන් වාර්තා වෙනවා විවිධ තොරතුරු වාර්තා වෙනවා විවිධ ආකාරයේ ප්‍රභේද තියෙනවා කියලා. ඉතින් මේ සෑම ප්‍රභේදයකටම
ශ්‍රී ලංකාව තුල ක්‍රියාත්මක වෙන මේ එන්නත් වැඩසටහන තුලින් ලැබෙන එන්නත් වලින් මේ ඔව්, සෑම ප්‍රභේදයකටම ආන්සර් කරනවද කියන්නේ පිළිතුරු ඔව්. දෙනවද? ඇත්තටම මෙහෙමයි. දැනට අපේ රටේ වාර්තා වෙන සියලු ප්‍රභේදවලට මේ දැනට අපි ලබා දෙන එන්නත් තුනෙන්ම ආරක්ෂාව ලැබෙනවා. ඒක ඔබ මතක තබා ගත යුතුයි. නමුත් මේ දකුණු අප්‍රිකාව වගේ රටවල් වල සමහර ප්‍රභේද වාර්තා වුණා. ඒවට මේ සමහර එන්නත් වලින් ආරක්ෂාව ලැබුණේ නැහැ ඒ රටවල් වල ලබා දීපු. ඒවා එම ප්‍රභේද අපේ රටේ දැනට වාර්තා වෙන්නේ නැහැ. ඒ නිසා මෙම එන්නතේ මේ දැනට ලබා දෙන එන්නත් තුනේ මේ සියලු ප්‍රභේදයන්ට ආරක්ෂාව ලබා දෙනවා. දෙපාරක් හිතන්න එපා ඔබ ළඟට පළවෙනියෙන් එන්නේ මොන එන්නතද? ඒ එන්නත ලබා ගැනීම හුඟක්ම වැදගත්. මාත්‍රා දෙකෙන්ම ලබා ගන්න. එන්නත ලබාගත් පමණින් අපි එන්නත ගහලා කියලා මාස්ක් එක නැතුව වෙළඳාමය දෙන්න එපා. බස් එක එලවන්න එපා. මාස්ක් එක දමාගෙන ඉන්න. මම පැහැදිලිව කිව්වා එන්නතින් කරන්නේ රෝගය බෝ වෙන සංඛ්‍යාව අඩු කරන එක, රෝග ලක්ෂණ අඩු කරන එක, අර අමාරු වෙන අවස්ථා, පෙනහළු අමාරු, හෘද වස්තුවට මොළයට වෙන සංකූලතා, දැඩි අපහසුකම් අඩු කරන එක හා මරණ වළක්වා ගන්න එක. ඉතින් ලංකාවේ බොහෝ දෙනෙක් එන්නත් ගත්තොත් ඒ අය ආරක්ෂිත තාප්පයක්, ප්‍රොටෙක්ටිව් වෝල් එකක් විදිහට අනිත් අයට වැඩ කරනවා. ඒ නිසා හැමෝම එන්නත ලබා ගැනීම හුඟක්ම වැදගත්. අනිත් මිනිසුන් වෙනුවෙන් ගන්න බැරි අය ඉන්නවනේ සමහරු, ඒ අය වෙනුවෙන් ඔබ ලබා ගන්න එක හුඟක් වැදගත්. අවසාන වශයෙන් මේ ගොඩක් දෙනෙක් මේ ප්‍රශ්නේ අහලා තියෙන නිසා මම පොදුවේ අහනවා මේ එන්නත් වල අතුරු ආබාධ තියෙනවා කියන එක විවිධ විදියට මේ ප්‍රශ්නේ යොමු කරලා තිබ්බා. මම කෙටියෙන් ඇහුවොත් මේ එන්නත් වල අතුරු ආබාධ තියෙනවද කියලායි අහලා තියෙන්නේ. ඔව් ඇත්තටම මේක අපි කියන එක වැදගත් වෙනවා. එන්නතකට ඕනෑම එන්නතකට අතුරු ආබාධ තියෙනවා. අපි දන්නවා අපේ පුංචි උන් මේ එන්නත් රාශියක් ලබා ගන්නවා. ඉතින් මේ ඔබට දැන් පෙනෙනවා ඇති මම මේ දමලා තියෙන ස්ක්‍රීන් එකෙත් මේ එන්නත පිළිබඳව අපි ඔබට එන්නත ලබා දීමේදී මෙන්න මේ පත්‍රිකාව ඔබට ලැබෙනවා ඇති. මේ අපේ වෛද්‍යවරියක්, ඒ වගේම අපේ පිරිසිදු කරන කෙනෙක්, ඒත් එක්කම අපේ සහායක කාර්ය මණ්ඩලයේ මේ සහෝදර සහෝදරියන් මේ සියලුම දෙනාට අපි ආයතන තුල එන්නත ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ එන්නතේ ඔබ කියනවා වගේ අතුරු ආබාධ තියෙන්නට පුළුවන්. මේ අතුරු ආබාධ පිළිබඳව ඔබට මෙහි දක්වලා තියෙනවා පේනවා ඇති. ඉතින් මේවල ලේසිම අඩුම අතුරු ආබාධ මේ අත්තේ Tamanට එන්නත ලබා දීපු තැන වේදනාවෙන් පටන් අරගෙන වෙහෙස කර බව, ඒ වගේම නිතර ඇතිවන මේ අතේ වේදනා, ලා වුණ ගතියක්, සමහරුන්ට වමනය, ඒ වගේ පුංචි පුංචි ආබාධ ඇති වෙන්නට පුළුවන් පළවෙනි පැය 48 තුල. ඉතින් මේවා తాවකාලිකයි, ටික වෙලාවකින් අවසන් වෙලා යනවා. උණ වේදනාව තියෙනවා නම් ඔබට පැරසිටමෝල් ගත්තට හානියක් වෙන්නේ නැහැ එන්නතේ බලයට. නමුත් වෙන ඇන්ටිබයොටික්ස් වෙන දේවල් නැත්තම් මේ වෙන අද වේදනානාශක ගැනීම ඒ වෙලාවේ සිදු කරන එක තේරුමක් වෙන්නේ නැහැ මේ අතුරු ආබාධ වලට විරුද්ධව. ඒ නිසා අතුරු ආබාධ ඕනෑම එන්නතක තියෙන්න පුළුවන් සමහරුන්ට, හැමෝටම නෙවෙයි. ඊළඟට අතුරු ආබාධ තිබුණද නැද්ද කියන එකෙන් එන්නතේ බලය ඇති වුණාද නැද්ද කියන එක තීරණය කරන්න යන්නත් එපා. ඒක දෙකක්. ඒ නිසා මේ අතුරු ආබාධ ඉතා දැඩි ලෙස, තීව්‍ර ලෙස පැය 48කටත් වඩා වැඩියෙන් තියෙනවා නම් පමණක් ඔබට පුළුවන් මේ සෞඛ්‍ය අවවාද පතන්න, වෛද්‍ය උපදෙස් පතන්න. පුංචි එකා කොයිතරම් හොඳින් එන්නත් දරා ගන්නව ඇතිද? කොයිතරම් එන්නත් ප්‍රමාණයක් ඔහුට විදිනවද? එහෙනම් මේ විශාල වැඩිහිටි ඔබට මේක එච්චර ගැටලුවක් වෙන එකක් ඇති කියලා අපි හිතන්නේ නැහැ. ඒ වගේම මේ මදසරුභාවය උදා වෙනවා කියලා කියනවානේ සමහරු එන්නතින් මේක වැරදි, සම්පූර්ණ වැරදි මතයක්. එන්නත් වලින් මදසරුභාවය උදා වෙනවා නම් ප්‍රතිශක්තිකරණ එන්නතකින් පොඩි උන්ට පුංචි කාලෙදී අච්චර එන්නත් ගොඩක් ලබා දෙන්න තරම් ලෝකයේ විද්‍යාත්මකව දිනු වේද. ඒ නිසා මේවා විද්‍යාත්මකව ඔප්පු කරන ලද දත්තයන්. ඔබ මේ එන්නත් විදීමට අකමැති කණ්ඩායම් තියෙනවානේ වෙන රටවල් වල මේ වගේ කල්ලි තියෙනවා. ඉතින් ඒවල බොරු දේවල් වලට, බොරු මතවලට රැවටෙන්න එපා. බුද්ධිමත්ව තීරණය කරන්න.
ශ්‍රී ලාංකික ජනතාව සිංහල දෙමළ මුස්ලිම් අපි බුද්ධි හරිම ඉහළයි. සාක්ෂරතාවයනුත් අපි හරි ඉහළයි. ඒක තමයි කොවිඩ් මර්ධනය කර ගැනීමේ ශක්තිය. ඉන්දියාවට සාපේක්ෂව ලොකු වෙනස්කම් අපිට නෑ. හැබැයි ඒ වගේ බුරුතු පිටින් අපේ මිනිසුන් මරණයට ලක් වෙන්නේ නෑ. ඒ ඔබේ සාක්ෂරතාවය හා තියෙන දැඩි කැපකිරීම. ඉතින් ඒ දෙකත් එක්ක අපි ඉදිරියට යමු. අපිට වැරදෙන එකක් නෑ. බොහොම ස්තුතියි වෛද්‍යතුමනි මම හිතනවා ඔබතුමිය ඊයේ අපි සාකච්ඡා කළ අවස්ථාවේදී සඳහන් කළේ මේ එන්නත ලබා ගැනීමයි ඉතාම වැදගත් වෙන්නේ කෙසේ හෝ එන්නත ලබා ගැනීම තමයි අපි සිදු කළ යුත්තේ කියන එක. ඉතින් මම හිතන්නේ ඒ කාරණෙත් එක්කම අද වැඩසටහනින් අපි සමුගන්නවා ඔබතුමිය අපිට ලබා දී තිබෙන කාලය මම හිතන්නේ හරියටම පැයයි. ඒ පැය තුල මම හිතන්නේ කාරණා ගණනාවක් සාකච්ඡාවට භාජනය වුණා. ඒ වගේම අපි දැනුවත් වීම සිදු කෙරුණා. ඊටාම හොඳින් මේ කාරණා පැහැදිලිව දැනුවත් කිරීම පිළිබඳව අපි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ වෛද්‍ය ප්‍රජා වෛද්‍ය විශේෂඥ උත්පල අමරසිංහ මහත්මියට ඉතාමත්ම ස්තුතිය පුද කරනවා ගම්මැද සහ විපෝස් වෙනුවෙන්. මෙවැනිම කොවිඩ් රෝගය පිළිබඳව දැනුවත් කිරීමේ තවත් වැඩසටහන් දෙකක් අපි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය සමග සංවිධානය කර තිබෙනවා. ඊළඟ වැඩසටහන ලබන සිකුරාදා උදෑසන 10ටත් ඊළඟින් අනතුරුව ලබන සඳුදා උදෑසන 10ටත් Zoom ඔස්සේ මේ වැඩසටහන පැවැත්වීමට කටයුතු සංවිධානය කළා තියෙනවා. ඔබට පුළුවන් Zoom ඔස්සේ මේ වැඩසටහන සහභාගී වන්නට අවශ්‍ය තොරතුරු 0777යි 6020 කියන දුරකථන ඔස්සේ ලබා ගන්නට. ඉතින් ඒ තොරතුරුත් ඒ වැඩසටහනුත් සමගින් අපි යලිත් හමු වෙන බලාපොරොත්තු වෙන යුතුව මේ වැඩසටහනින් සමුගන්න ඔබට සුවදායි දවසක් ප්‍රාර්ථනා කරමින් වෛද්‍යතුමනි අවසාන වශයෙන් ඔබටත් ඒ වගේම මේ ගම්මැද්ද වැඩසටහන හා නායකත්ව කණ්ඩායම් වලටත් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. කොවිඩ් මර්ධනයේ සවිය මාධ්‍ය ඔබත් ඒ වගේම මේ විසිරලා සිටින නායකත්වයේ හැමෝම අපේ මිනිසුනුත්. ඉතින් හැම දෙනෙකුටම නිරෝගී සුව පතනවා. ඔබට පුළුවන් නම් මෙතනට මේ වැඩසටහන පිළිබඳව පුංචි කමෙන්ට් එකක් ලියන්න. අපි ඒකේ ස්ක්‍රීන්ෂොට් ලබා ගනිමු. ඒත් එක්කම මේ පැය ලබා දෙන්නට සිද්ධ වුණේ දැන් අපේ විශේෂ රැස්වීමක් පැවැත්වෙනවා සියලුම විශේෂඥ වෛද්‍යවරුන්ට. ඉතින් ඔබ සමග ඉන්නට ආසයි. ඔබට සෞඛ්‍ය දැනුම ලබා දීම අපේ ජීවිතයම. ඒ නිසා තරහ වෙන්න එපා. අද දවසට සමුගන්න. හොඳයි අපිට තවත් අවස්ථා දෙකක් තියෙනවා ලබන සිකුරාදා සහ සඳුදා දවස්වල උදෑසන 10ට. ඉතින් ඒ වැඩසටහන වලදී හමු වෙන බලාපොරොත්තු වෙන අපි සමුගන්නවා. මේ වැඩසටහන ඔබ වෙත ගෙනෙන්නේ අපි Safeguard ශ්‍රී ලංකා වැඩසටහන අනුග්‍රහය අනුව. ඉතින් ඒ අනුග්‍රහකින්ගේ සේවාදායකත්වයට මතක් කරමින් අද සමුගන්නා වැඩසටහනින් ඔබට සුවදායි දවසක් ප්‍රාර්ථනා කරමි. බොහොම ස්තුතියි.